එයකෝ hina වෙන්නේ. තව ගන්න. ඔකේ දෙකක් වගේ. යකෝ දුක් මහන්සියලා ඉඳගත්තේ. එන ගහන්න වගේ ඉඳගෙන ඉන්නවා. අර බලයෙන්. එනම පටන් ගන්න ඈ. යෝ බොයිස් ඉතින් අවුරුදු ගානකට පස්සේ අද අරන් ඇවිල්ලා තියෙන්නේ Sea of Thieves එකේ අලුත්ම වීඩියෝ එකක්. අද අපිත් එක්ක රණුව ඉන්නවා. බනින්න එපා ඔක්කොම කලින් මම දැක්ක Discord එකේ මැරියන් කියලා දාලා තියෙනවා. මේ මැරිලා හිටියද කියලාත් දාලා තිබ්බා. මැරිලා නෑ. තාම ඉන්නවා පණ පිටින් හොඳට ඉන්නවා. පොඩ්ඩක් බිසි ඈ ඒ මොනවද ඒ කට් මේ කොහොම හරි ෆ්‍රෙන්ඩ්ස් බිසි වුණා වැඩක් එක්ක මං වැඩ ගැනත් වලට පස්සේ කියන්නම් වෙලාවක් සෙට් වුණොත් ඒකටත් ඉතින් අද අපි මංකි අයිලන්ඩ් එකේ දෙවනි ස්ටෝරි එක තමයි ගහන්න යන්නේ පළවෙනි එක අපි කඩියගේ channel එකේ තමයි ගැහුවේ දැන් අද අහන්න එපා කඩිය කෝකෝ කියලා ඒකට කතා කරාට ඒක හොයාගන්නත් නෑ ඌ මැරිලාද කොහෙද මට ඌනම් මැරිලාද කොහෙද මන් දන්නේ ඌ ඉන්නවද කියලාවත් මේ කොහොම හරි අද රණුවයි මයි කතා වෙලා ඉතින් ගහන්න ගත්තා. ඔයාලට මේක දාන්නත් ඕනේ හින්දා. ඉතින් පළවෙනි එක බලමු නැති කට්ටිය අනිවාර්යෙන් කඩියගේ channel එකට ගිහිල්ලා බලන්න. මම දකුණු පැත්තේ උඩින් දාන්නම් මේ වීඩියෝ එකත්. ඉතින් පළවෙනි එකේ උනේ මේ කතාව බලමු නැති කෙනෙක් ඉන්නවනම් මුලින්ම බලන්න. මේකත් නිකන් පයිරේට් ලයිෆ් වගේ වෙනම ස්ටෝරි එකක්. ඉතින් පළවෙනි එකේ උනේ ෆ්‍රෙන්ඩ්ස් මේක ඉන්නවා ගායිබ්‍රෂ් කියලා කෙනෙක් කෙටියෙන්ම කියනවා නම් මේ එයාගේ මතකේ නැති වෙලා එහෙන කේස් එකක් වෙලා තියෙන්නේ. දැන් ඔයාලා පළවෙනි එක අනිවාර්යෙන් බලලා ඉන්න. නැත්නම් ඒක වහට මේක බලන්න එපා. මෙලෝ දෙයක් තේරෙන්නේ නැහැ. මේ දැන් අද අපිට තියෙන්නේ මේක ඉන්නවා ඇන්ටි කෙනෙක්. ඇන්ටිගේ නම මොකද්ද මතක නැහැ. ඌඩෝ ලේඩි. අන්න එයා ගාවට තමයි යන්න තියෙන්නේ. එයා ගයිබ්‍රෂ්ගේ මතකේ ගන්න ක්‍රමයක් හොයා ගන්නවා කියලා අපිට කිව්වා අර කතාවේ අන්තිමට. දැන් එයා හොයාගෙනද කියලා බලන්න අපි යන්. නේද? ඕකේ. මේ දෙවෙනි එකනේ. ගාති. so හරි. ස්ටාර්ට් කරමු ප්ලීස්. කතාව අහන්න තියෙන්නේ නේ. yes. I see you noticed my new book. Wasn't expecting to get a package, least of all from Melee Island. But I guess Mojo works in mysterious ways. Told me everything I need to know. So now, if Threepwood is trapped in his own little fantasy land, we get to be the ones to tear it all down. It's the only way he'll ever agree to come back here. I've sent word to the Pirate Lord. He should be here in just a few... I hate it when he does that. Captain Capsize has been gracious enough to inform me of all you've discovered. It seems that Guybrush's current predicament is no accident. I still believe that Guybrush can become the legend he wishes to be. He has many more adventures ahead, but first, we must free him from the clutches of his old foe. The Chuck's a pompous old blowhard, but he's still dangerous. And if Threepwood is out of the picture, he'll go after Elaine next. Ah, yes. I understand he has something of an infatuation with her. That's one way of putting it. Anyway, the book also says there's a way to snap Threepwood out of whatever LeChuck's done to him. Then it seems the time is right to return to the Sea of the Damned. Allow me. අයියා දොර ඇරියා. Only Guybrush knows how to reach LeChuck. You must do whatever it takes to make him see the truth. If I were you, I'd start by visiting the island's House of Mojo. Something tells me you're already expected. Okay. හරි. ගයිබ්‍රෂ් දැන් ඔව් කියන්නේ ගයිබ්‍රෂ් කර්ස් කරලා තියෙන්නේ. ගයිබ්‍රෂ්ගේ මතකයන් වල එයාව හිර කරලා තියෙන්නේ. ඔව් ඒක තමයි පළවෙනි එකේ උනේ. අපි දැනගත්ත පළවෙනි එකේ ගයිබ්‍රෂ් හිර වෙලා තියෙන්නේ නිකන් නෙමෙයි කියලා. අපෙන් උස්සපු සෝඩ් ඔෆ් සෝලේ පාවිච්චි කරලා ලිචක් ගයිබ්‍රෂ් හිර කරලා තියෙන්නේ. ඕකේ. නිසා අපිට සිද්ධ වෙනවා දැන් ගිහිල්ලා ගයිබ්‍රෂ් බේරගන්න. හැබැයි එලෙන් පැනලා ගිහිල්ලා තියෙනවා. ඔව් එලෙන් පැනලා ගිහිල්ලා තියෙන නිසා ඔව්
බොහෝ විට එල්ලෙන්න අල්ලගන්න පුළුවන්. ඕ අරයා එලෙන්න අල්ලගන්නේ කියලත් කිව්වනේ එයාගේ පස්සෙන් යයි අල්ලගෙන කියලා වෙන්න කිව්වා. පුළුවන්. ඔව්. අල්ලගෙන වෙන්න පුළුවන්. එතකොට ඊට පස්සේ දැන් ෆ්‍රෙන්ඩ්ස් මේ යාලා කන්ෆියුස් වෙලා නම් ඉන්නේ. පළවෙනි එක අනිවාර්යෙන් බලන්න. එලෙන් කියන්නේ මේ ගයිබස්ගේ වයිපරි දයාබර බිරිඳ. එයාව තමා මේ ලිචක් අල්ලගෙන කියලා කියන්නේ. ලිචක් කියන්නේ මේ කතාවේ ඉන්න දුෂ්ටයා. දුෂ්ටෙක් කියපන් මොකක් හරි කතාවක. හින්දි ෆිල්ම් එකක දුෂ්ටෙක්. මොකෙක් කතාවක් නැද්ද එහෙම? මේ ආදරයයි අන්න හරි. මොකක්? නෑ නෑ සුරාජ් දුෂ්ටයා නෙමෙයි නේ බා. සුරාජ් අයින්ද කියන්නේ. කප්නගේ සුරාජ්ගේ අම්මාගේ. අම්මෝ ගෑ. අන්න එහෙම හිතා ගන්නකො වෙන හරිද? දෙනිනේ අවන්තෝයි. මම දෙවෙනිනේ බලලා නෑ. කොහොමද දෙවෙනිනේ අවන්තගේ ලෝන්න එහෙම හිතා ගන්නකො වෙන හරිද? දැන් අපි මේ කරන්න යන්නේ මෙන්න මේ දොරටුව අපේ කවුද පයිදේ ලෝඩ් උතුමානන් වියුත්ත කරලා ඩෑම් එක ගැන ආය අහන්න එපා. සියොත් ඩෑම් එක ගැන පැහැදිලි කරලා තියෙනවා විදියට. සියොත් ඩෑම් එක ගැන හරියටම දැනගන්න ඕන නම් ෆ්‍රෙන්ඩ්ස් පයිරේට් ලයිෆ් සම්පූර්ණ කතාව බලා එන්න. ඒ ගැන අපි පැහැදිලි කරලා තියෙනවා මොකක්ද ඒක ඇතුළේ වෙන්නේ කියලා. දැන් ලිචක් ඒක ඇතුළේ වෙන සිද්ධිය එයාගේ පැත්තට හරවගෙන තියෙනවා. අන්න ඒකයි ඒක හැරුණේ Legend of Monkey Island. ඒ කියන්නේ Guybrush Legend of Monkey Island කියලා හිතවන විදිහට එයාගේ මතකයන් හසුරුවලා. හසුරුවලා තියෙන. එතකොට එයා හිතන්නේ එයා Legend of Monkey Island කියලා. ඒ වගේම ඒ ගමේ ඉන්න කට්ටියත් හිතන්නේ එයා තමයි legend කියලා. එතකොට එයා එතනින් පැනලා යන්න දඟලන්නේ නැහැ. ඒ නිසා එයා එතන හිර වෙනවා. ඒක අපි ලිචක් ඒක කරේ කොහොමද කියලා දැනගන්න ඕන නම් ෆ්‍රෙන්ඩ්ස් ඒකත් කඩියගේ channel එකේ තියෙනවා අපේ ගහපු ඇඩ්වෙන්චර් එකේ වීඩියෝ එක. ඒ ඇඩ්වෙන්චර් එක බලලා Dark Deception. අන්න හරි කට්ටියම ඔක්කොම පිළිවෙලකට බලන්න නැත්තම් එහෙම දෙමළ වගේ වෙයි. ඔන්න එනවා. මම පැත්තේ. ලිචක් මේක ඇස්සෙන්. වේල් එකෙන් යන හැටි මෙතනට එන්න ඕන. එන වේල් එකෙන් යන හැටි බලන්න යා හැට මේට. හරිද? අපි වගේම යත් යනවා. ඔව් නේ. ලිචක් කියනවා ෆ්‍රෙන්ඩ්ස්. මේ ඉන්නේ බොබ්. මේ ඉන්නේ බොබ්. Hello. Excuse me. So sorry. අර ඒකේ ප්‍රධාන ගෝලයා. මට මේන ඩයල් එක. Well now, look who's back to meddle in my කියන්නේ මේ මතකයක් නෙමෙයි. Ye Oh, must මේක be මතකයක් more නෙමෙයි. stupid than your යා අපි වගේම උත් යනවා මේක හරහා. එහෙට මේ. Everything belongs to me now. And Ada that's kaya? the way he likes it. Ye can try and talk sense into him until you're blue in the face for all the good it'll do. But while ye waste your breath, I'll be doing as I please on the Sea of Thieves. But I can be merciful. Once I'm running the place, if ye swear an oath to follow the orders of your various new pirate lord, new pirate you lord. could become richer Okay, interesting. and more powerful than you've ever dreamed of. I'll leave ye to consider my offer. අපේ ගත්තේ. I have work to do. මොකේ ප්ලෑන් එකේ තිබුණ නිව් පයිරේට් ලෝඩ් වෙන එක නේ. ඔව්. කියන්නේ ඔෆර් එකක් දෙනවා ඇවිල්ලා. ඔක නා කැමති නැත්te ගෑ නැති නැත්te මම ඒඩේ කරනවා උඩ ගන්න ඉඩක් තියෙනවා. ඒ ෆ්‍රෙන්ඩ්ස් මොකේ ප්ලෑන් එක තමයි ස්කෙලින්ම Sea of Thieves එකම කන්ට්‍රෝල් කරන එක. උදේ යනවා Monkey Island එකට යන්නේ. හ්ම්. යන්නේ Monkey Island. ඇත්ත මං කියලා නේ. ඇත්ත කියන්නේ ඉතින් ඒකත් මතකයක් තමයි. ආ යුදයන්. ඒක මතකද? යුදෑම කියන්නේ ඉතින් ඇත්ත අයින්ද කියලා කොහෙද? යුදෑම කියන්නේ දැන් ඔක්කොම ඉන්නේ. ඔව් නේ හරි හරි. දෙවනි Monkey Island එක. මිලි Island. ඔය මේලේ Island නෙමෙයි Monkey Island නෙමෙයි. ඔතී මේලේ ඔක Island. මේලේ Island එකනේ. yes. Monkey Island එක කියන්නේ වෙනම තැන. නැතිනවා දැක්කයි හිතන දැන් මේක Monkey Island කිව්වහම මේක තමයි Monkey Island. ඒ ඔව් කියන්නේ නේ. මේක නේ Monkey. මේලේ Island. ඔන්න වෙනස අපි පළවෙනි කතාවේ ආපු අයිලන්ඩ් එකට ආයේ එනවා. ඒක අනිවාර්යයෙන්ම බලන්න. ආයේ කියනවා. ඒක අන්තිමට ඉවර වෙච්ච තැන ඉඳන් තමයි මේකේ පටන් ගන්නෙ මේ ඒක ඉවරුනේ අර වයසක එන්ටිට කතා කරන ගම. කලින් ඒ ගිය මියුසික් එක යනවා මේකේ. පොඩ්ඩක් වෙනස්.
පොඩ්ඩ වෙනස් මේ විදිරමන නැත් පොඩ වෙනස් වන්ඩෙන් ඔන්න කෙලින්ම සීෆ් ඩෑම්ස් ඒගේ කල නෙමේ වෙතන තියන්න කෙලින්ම පාට පාට එලා ලස්සන රස්සනය පාට ඔම්මට සිරිවා එක තමයි ලස්සන මයිලන්ට මේර පාරන්ය නිල් නෙමනික දම්පාටවගේ අර දම්පාට එක තීම් එක මේ මතක ගයිබස්ක මතක ලිචක් විසින් හිර කරපු ගයිබස්ක මතක මේක මෙතනින් එහාට කොහෙවත් යන්න එක තැනදී මේක එහෙම යනවා මොකද ගයිබස් එක තැන හිටියේ නැත්තම් ගයිබස් මෙම එහෙම යනවා එයා ප්ලෑන් කරේ එයා කවදාද හිතුවේ මේ නගරේ නගර ඇතුළේ තියනවා කියන එක නෙලෙන් බැඳලා ඔව් නෙලෙන් බැඳලා නගර ඇතුළේ තියනවා කියපු එක දැන් ඇත්ත කරලා තියන්නේ එයාට ඒකට එයාට හිතන්න දෙන්නේ එයා හිතපු ඒ කියන්නේ හීන දැකපු එක හීනේ ඇත්ත කරලා තියෙන්නේ දැන් අපේ උනත් හීන ඇත්ත කරාම අපි ඔයත් යන්නේ දැන් නෑ ඒ වාට එහෙම ඔය මේ එන කෙල්ල ගොඩක් ඉන්න නිකන් ගයක් වගේ මාල දුන්නොත් ඔයත් යන්නේ නෑනේ ඒ වගේ තමයි හඩ උබේ හීන වගේ පිටින් දානවනේ ඒ වුණ සාමාන්‍යද අපි මෙතන නවත්තලා දෙන්නේ යනවාද කියන්නේ මොකද බලධාරීන්ට කපන්න ගොඩක් දේවල් තියෙනවා බලධාරීන් නෑනේ දැන් බලධාරීන් ආය ගන්නවා සල්ලි දීලා බලධාරීන් නැතුව කරන්න අමාරුයි channel එක බලධාරියා නේද ඕකේ දැන් මේ ඇතුලේ මුකුත් නෑ හරිද ඔව් අපි ගත්තනේ ඔක්කොම මතකනේ කලින් ඔක්කොම එකුත් නෑ හිඟා කාලා තියෙන කෙලින්ම නගරේ සුද්ධ කරලානේ ගියා අපි ඒ මුකුත්ම නෑ ස්කම්බයිට ගිහින් දැන් ස්කම්බයිට ගිහින් බලන්න මොකද්ද කියන්නේ කියලා ගත්තා මොනවද කියන්නේ කියලා මිනිස්සු හලෝ මම මොකද කියන්නේ බලන්න මේ උතන ඒගොල්ලෝ කියනවා මේ ඒ කියන්නේ මේ ලෙජන්ඩ් ඔෆ් මංකි අයිලන්ඩ්ලු මේ ලිචක්ක පරාද කරලා ගාඩ්ලා එලවල දැන් welcome back to Mili Island If you're referring to that rumor about LeChuck, I still don't believe a word of it. But some folks are suckers for a good story. මොකද ලිචක් ගැන රූම එකක් කියලා නේ මෙයාලා කියන්නේ ඔව් They say that LeChuck and his crew assailed the governor's mansion, hoping to take revenge against the legend of Monkey Island. 60, no, 70 pirates, each of them 8 feet tall, with eyes that burned like the flames of perdition itself. And one by one, the legend of Monkey Island cut them all down, tearing the last to pieces with his bare hands as he stood atop a mountain of broken bone. Ah, well, as I say, I don't believe a word of it. මුන් මේ ලිචක් ආව කියන එක බිලිව් කරන්නේ නැහැ කියලා කියන්නේ නේ රූම් එකක් කියලා කියනවා කියලා කියන්නේ තව කාටද කතා කරන්නේ ඔය ඒකෙත් මංකි අයිලන්ඩ් මේ ලෙජන්ඩ් ඔෆ් මංකි අයිලන්ඩ් යා පළවෙනි මේ ඔව් ගාඩ් එකට ගහලා මේ මුන් තාම නිදි මේ අපි බොන්න දීපුවා උන් නිදිනේ උන් නිදි තාම මේ තාම නිදි ඒ කියන්නේ අර මෙහි කාලය වෙනස් නේ මං කිව්වේ ඔව් ඕනේ මේක වැඩි කාලයක් නෙමෙයි දැන් අපි අත්තර මාසයක් බලන් හිටියට මේකේ මාසයක් නෙමෙයි කාලේ උන්ට නිකන් විනාඩි 5ක් විතර අපිට අග්ගල ආවා වගේ සිද්ධ වෙච්චි බලන්න මේගොල්ලෝ මොකක්ද වැට්ටන්නේ මොකද මෙයාලා වැඩල්ද We're engaged in important Apa? pirate business right now. Come and see us later. බිස්නස් කරනවා එයාලා වැඩයි. පයිරට් බිස්නස් එකක ඉන්නේ පස්සේ කතා කරන්න Can't you see? අන්න you're ස්පීසි busy? ඉන්නවා Go and take a stroll around town or something. කෑ ගහන්න එපා ස්පීසි ඉන්නවා වේකන්සි තියෙනවා දානවා Vacancy? බල්ල ටික නැහැ නේද වේකන්සි නේද එන්නේ Resume. වෙන්න තියෙනවා ප්‍රෙන්ස් බලු භාෂාව ලයිෆ් එක්ස්පීරියන්ස් මේ කෝකෝ කැප්ටන් කෝකෝ අපි අරගෙනල්ලා තිබ්බ පොල් ගෙඩිය අරුගේ යාළුවනේ Well out me socket. කතා කරලා බලන්න මොකද Good to see you මරේ again. කෝ කියලා I හම්බුනේ don't suppose you've seen Murray on your travels.
I've been trying my hardest to insult every last මරේට මොකද filthy, devious, amoral crook who stops by. But it's just not the same by myself. Murray always had what you might call a natural talent for verbal abuse. natural I talent hear for he's verbal taking up abuse insult coaching as a full-time job. friends verbal abuse කියන්නේ නිකන් කුණුහරුප කියන එක වගේ තමයි insult coaching as a full time job It's නේද not as ඉන්සල් daft as it ඒ sounds. හටන් කලාව A පුරුදු really hurtful remark Coach can කරනවා be just the thing ගිහිල්ලා to ඒක throw an opponent off balance. ඌ වැඩ and ඌත් give කඩන්නේ you මේ a කට්ටිය chance වැඩ to මොකද මේ strike. කරන්නේ I'd offer to teach you the basics, but my doing sword's that, stuck Red. in my belt, which is holding up my pantaloons, which are keeping my legs nice and warm. මූ කියන මොකක්ද පුරුදු කරන්න අල්ලු මේ සටන් කරන්න ආව් මෙයා ගහම මොකද කියන්නේ අයි අපේ හෝටලේ ලොක්ක Not so fast. I don't know where you've been, and I really don't care. But if you think you can just waltz back into my kitchen, you can think again. Turn up late for work, you don't wash your hands, you use up all my best ingredients. Worst of all, you feed my prime steak to a bunch of mangy mutts. And if there's one thing I can't stand, it's people who are kind to hungry animals. You're fired! අම්මට අපේ අස්කරයකු අලෝ තඩියා යස් කළා දින් අපිට මුකුත් දෙන්නේ නැහැ මුකුත් අල්ලන්න බැවිද මෙතන තඩිය අපි අස්කරා කෙලින්ම බල්ලොන්න කණ්ඩ දුන්න කියලායි ඌ කැමති නෑලු මේ බල්ලොන්ට මේ සත්තුන්ට අනුකම්පා කරනවට සත්ත කරනවා තියෙන රත්ත කරුණාව තියෙනුන්ට කැමති නෑලු මූ මේ හරියන ගෙන්නෙමේ දැන් අපි මොකේ කරන්නේ එහෙනම් ඔක්කොම බිසි අපි යන්න මොකද කරන්නේ මේ කට්ටිය ඉතින් ඒගොල්ලෝ හිතන් ඉන්න මං කියන්නේ බේරගත්ත ටවුන් එක කියලා. ඉතින් මං කියන්නේ බුදි ඉතින්. ටවුන් එක බේරගන්න. මෙන්න මෙයා ඉන්න. දැන් මෙයා ගාව තියෙන මැප් එකක් මේ. ස්පෙෂල් මැප් එක. That's a map to the ඒක legendary 1000ක් lost නේ. treasure of Melee Island. Only one in existence. If Yeah, you no, really no, are a whatever. pirate, you won't want to pass it up. ඒතර මේගොල්ලෝ බලන්න. මේගොල්ලෝ මොනවද කියන්නේ? කොයි නේ උදාහක් ඉල්ලනවනේ බුදුම්මේ. Hey, Hey, didn't go you on get to again. meet the legend of Monkey Island? You should go and tell the pirate leaders in the scum bar. ලෙජන්ඩ් ඔෆ් ද මංකී අයිලන්ඩ් හම්බුණා නේද කියලා අහනවා. අර ඉස්කම්බාගේ උන්ට ගිහිල්ලා කියන්නලු යකෝ. We want to visit the හම්බුණා circus, කියලා. but can't find our way හම්බුණා through all කියලා. the fog. We want to visit the circus but can't find our way through all the fog. circus එකක් කොහෙද? මේ ප්‍රශ්න තිබ්බනේ. සර්කස් එකක් තියෙනවා මේ මේකේ තියෙනවනේ සර්කස් එක. I wish ඒක we ඉතින් could යන්න find බෑනේ අර another එදාත් අපි අර corner to යන්න stand කයි කියලා around අර on. ලැක්කිස් අර That පැත්ත. mojo shop හරි just හරි made a හරි. great. ඒක මිස්ටර් තියෙනවා දු මීදුමක් තියෙනවා ඌ ගන්න බෑ මීදු වින්ද යන්න බෑ මේක යන්න පේන්නේ වෙන්ස් අර අපි එදා අන්න අර කන්ද උඩට ගිහින් බලද්දි මේ ඈතින් පෙවුන සර්කස් එක. මේ කඩියක වීඩියෝ එකේ බලන්න ඒක පෙවුනා අපි ඒක ගැන තමයි මෙතන කියන්නේ. හරි. ඔව් ඊට පස්සේ ඒ ටික තමයි මේගොල්ලෝ කියන්නේ ඔව්. ඕකේ එහෙනම් මේ පැත්තට ගිහලා බලන්න අපේ ෂොප් කීපර් මොකද කියන්නේ ෂොප් කීපර් ටොප් කීපර් මොකද කියන්නේ Ahoy there, fancy Hi. pants. කතා කරලා Welcome back, Now, again, fancy pants. I hope you brought more money than last time. කලින් පාරට සල්ලි ගේන්න As a matter of fact, I do. I'm trialing something I call Boskoff. Buy one, shipmates get one free. It's a way to encourage pirate crews to buy my wares. Boskov, buy one shipmates get one free. Oh, you're a quick one, aren't you? You just reached out and hit that nail right on the head. Well, my stock of mighty pirate swords haven't exactly been flying off the shelves. I'm sick of tripping over them every 5 minutes. I wish pirates still cared about the 3 trials. Then I could make some space in my storeroom. හරි. වෙන්ස් මේ මෙයාලා නිකන් වෙන වෙන කතා කියන්නේ දැන් මෙයා මේ එකක් ගත්තාම ක්‍රූ එකේ කට්ටියටත් මේ ආයෙ ෆ්‍රී දෙන කතන්දර ඔහොම ගොඩක් කියනවා. මම මේ අලවන කවුද ෆයිටර් කියලා ෆයිටර් කොහෙද මේකත් තියෙන්නේ?
Who is the best fighter on back, here? fancy Ah. pants. Well, most folks Yes, would say you it's the know. legend of Varugata Monkey Island, and maybe they're right, but I won't hear a කියන්නේ bad මේල word එල්ලන්න said ඉන්නවනේ about fight the එකනේ. sword master. Sword master. Sword Okay. She lives away master. out in the Sword forest, master though, Guybrush so එක good trial luck එකක getting sword to master meet පරාද her. කරන්න කියනවා. Good luck getting to meet her. Oh, well, මෙයා තමයි Guybrush එතන එක කියන්නේ කතාවේ. ඔරිජිනල් එක. you see, she and I. අපි ඒක මෙයාගෙන් දැන් no, I අහනවා. couldn't. බලන්න Now, are you කියනවා. gonna buy something or what? එක NVIDIA. Nope. I've been forbidden from selling them after the last bunch were used to organize a jailbreak. Now, who was it that just so happened to come along and buy all my fuses right before that happened? Oh, that's right. You! I should probably turn you over to the governor for treasonous behavior, but then I'd lose my only customer. අර මේ ගන් පවුඩ කේස් එකට මේ අපේ ගවනට දෙනවලු දෙන්න ඇත්තේ ඌගේ අන්තිම කස්ටමවුට නැති යනලු එක මාරඩයිල්ල ඇති ඌට කත්තව වටින ඕනා කරත්ත. ඒ නිවුස් එක ගිහිල්ලා හැමතැනම අපි ජේල් බ්‍රේක් කරුවේ. ඒක තමයි ඉතින් කට්ටිය කියවන්නේ. දැන් මේ කට්ටිය වෙනස් කරලා. ඒ කියන්නේ මෙයා මතකම නෙමෙයි දැන් තේරෙනවද? ඒ කියන්නේ ඒගොල්ලෝ හැසිරෙනවා ඒ වෙන දෙයක ඒගොල්ලෝ එතනින් එහාට කන්ටිනියු කරගෙන යනවා ඒගොල්ලෝ. අපි ෆ්‍රෙන්ඩ්ස් මේක එලා තියෙන්නේ දැන් අපි කලින් කරපු දේවල් එක්ක මේ මෙයාලගේ මතක අලුත් වෙලා තියෙන්නේ. දැන් අලුත් වෙලා එක එක කියනවා. එයාලා එක එක අපි හැබැයි තාමත් උන් හිතා ඉන්නේ ලෙජන්ඩ් ඔෆ් මංකී අයිලන්ඩ් කියන අරු කියලා. ආ ඔව් ලෙජන්ඩ් ඔෆ් මංකී අයිලන්ඩ් කියන්නේ Guybrush කියලා තමයි ඉතින් ඉන්නේ. ඒක අයින් වෙන්නේ නැහැ ලිචක් ක්‍රස් කරලා තියෙන එක නැති වෙනකන් ඒක අයින් වෙන්නේ නැහැ. අපි ගිහලා බලමු ඒක. හරි ඊළඟ අර මනුස්සයා කතා කළා. මෙයා තමයි එන්නේ කිව්වා අපිට. මොකක් ක්‍රමයක් හොයන්නේ නැති has brought us back together. I regret I could not summon you sooner, but things work differently in the Sea of the Damned. It took some time to devise a brew that will bring Guybrush to his senses. A potion that can convey the truth of the pirate life must be concocted using emblems of true pirate courage. The only way to acquire such things is to undertake the 3 legendary trials. Now that you have met with the legend of Monkey Island, I sense the pirate leaders may be willing to indulge you. Speak with them in the scum bar, then return to me. I'll be working on a drop of something special to help you on your way. Okay. ආයර මේ පයිරේට්ලා තුන් දෙනාත් එක්ක කතා කරන්න කියලා කිව්වනේ. මේ දැන් මොකද්ද මතකයේ ගෙන්නන ක්‍රමේ මොකද්ද හොයාගත්ත ක්‍රමේ? Legendary trials 3ක් ගැන කතා 3 legendary trials. ඔව්. ඒ කියන්නේ Guybrush ඇත්තටම කරපු trial 3. මොනවාද? Trial of Thievery, Trial of Treasure Huntery ඊළඟ මේ Guybrush pirate කෙනෙක් වෙන්න කරපු trial 3 නේ. Trial of Sword Fight. ඔය 3නේ. එතකොට ඒ 3 කරොත් එයාගේ පරණ මතකයන් ටික ආයෙ ගත්ත මේ බ්‍රික්සිය කතාව කියන්නේ අය. බ්‍රික්සියට වෙච්ච දේ තියෙන්නේ. බ්‍රික්සිය මතකයන් ගත්ත ඉතින්. පරණ ඒ Guybrush කරපු පරණ දේවල් මතක් කරලා ඒ ටික මතක් කරා නම් එයාගේ මතකය අවදි වෙන්න පුළුවන් අය. රයිට්. ඒකනේ මෙයා පෝෂන් එකක් හදනවා බයි. ඒ පෝෂන් එක හදන්න නම් අපි ඒ 3 කරලා ඒ අදාළ සිහිවටන ගෙනත් දෙන්න ඕනේ මෙයාට. හැබැයි ඒ 3 දෙන්න කවුද එතකොට ඉතින්? ඒ 3 දෙන්න අර pirate pirate leaders හරි වෙනස ඒ කිව්ව කතාව මොකද්ද කියලා දැනගන්න ඕන නම් රණුවගේ channel එකේ තියෙනවා මේ Monkey Island එකේ කලින් ඇත්තම ගේම් එකේ කතාව මේ ඒක වීඩියෝ එක බලන්න ගිහිල්ලා ඒක නැත්තම් වලට තේරෙන්නේ නැහැ මේ මොකද මේ කතාව ටික කම්ප්ලිකේටඩ් කලින් කතාව වලට වඩා අපි කතා කරලා බලමු ඒක තමයි මේගොල්ලෝ කර කර හිටපු වැඩේ The governor granted you an audience? Well, this changes matters. The legend of Monkey Island doesn't waste his time with pirate wannabes. That may be so, Pirate wannabes, but nobody's gone through the trials in an age and lived to tell the tale. Then it'll be their funeral, and all the more grog for us. Very well. With the governor's blessing, we shall begin
The three legendary trials! There are 3 devilishly difficult trials every pirate must undertake, inspired by the legend of Monkey Island. You must master the sword. And the art of thievery. And the quest. The what? Treasure hunting, you sea urchin. We've been doing this for 33 years, and you're still as clueless as ever. I have a very short attention span. ඒ කියන්නේ And ඔරිජිනල් you ගේම් must එකේ අවුරුදු prove 33. yourself in each of these 3 areas. Swordplay, thievery, and treasure huntery. And gather proof that you've done it. We've prepared some documentation to help you on your way. You can always ask us for advice. Yeah, it's the least we can do for making the legendary trials so confoundingly impossible. Now your first task will be clearing away this accursed fog. Well, I can't see past his own beard out there. Well, if it's cursed fog you want clearing away, I happen to have considerable experience in that regard. There was a time at Sailor's Grave where all were waiting. Oh, not the lighthouse sword again! Get to the point! Very well. Ye must return to the Mojo shop and lay your hands on a mystical brew to dispel that infernal mist. Is that how? We could have told them that, you dim-witted decoration. Everyone's a critic. හරි වෙන්ස් දැන් මෙතන කතා වෙන්නේ ගයිබ්‍රෂ් මේකට මේ අයිලන්ඩ් එකට එන්නේ මුලින්ම පයිරේට් කෙනෙක් වෙන්න හිතාගෙනනේ. දැන් අපිට පයිරේට් කෙනෙක් වෙන්න ඕනි කියලා මෙයාලට කියලා ඒ ක්වෙස්ට් තුන අපි කරන්න ඕනේ ආයේ. ඒ කරන්නේ ගයිබ්‍රෂ්ගේ මතක් කරන්න ආයේ ගයිබ්‍රෂ්ට ඒ කරපු ටික. වික්සිගේ කතාවම තමයි ඉතින්. ඔව්. ඒ ගයිබ්‍රෂ් මේකට එන්නේ මේ ඇවිල්ලා මේ පයිරට් කෙනෙක් වෙන්න හදන එක මේකේ තියෙන කතාවක් නෙමෙයි. ඔව් ඒක මේකේ තියෙන කතාවක් නෙමෙයි friends. ඒක රණුවගේ වීඩියෝ බලන්න මේ මම ඒකත් දකුණු පැත්තේ උඩින් දාන්නම් මේ ඒකේ තියෙන්නේ මේක ඔව් ඒක මේක ගයිබ්‍රෂ්ගේ ඇත්ත කතාව. මේක වෙන්නේ ඊට පස්සේ. ඔව් ඒක ඇවිල්ලා වෙනම ගේම් එකක් friends. මේ ද මංකි අයිලන්ඩ් කියලා ගේම් 6ක්. ගේම් 6ක් ඔව් ඒ නම ගේම් 6ක් මේ ඒ ගේම් ටිකේ වෙන මේකට අදාළ කතාව රණුවා මේ කෙටියෙන් එක වීඩියෝ එක කියලා දෙනවානේ. මේ තුනයි තියෙන්නේ. තුනෙන් පස්සේ වෙන කතාව තමයි මෙතන තියෙන්නේ. ඔව් මේ ඉතින් මම ඒක දකුණු පැත්තේ උඩින් දාන්න friends. ඒකත් බලපන කෙනෙක් ඉන්නා නම් ඒක ගිහලා බලන්න. ඒතකොට ඔයාලා කතාව හොඳටම තේරෙයි. මේ අපි මෙයාත් එක්ක ගිහලා කතා කරමු තායි. ඕකේ. ඔව් දැන් මෙයාට පර්මිෂන් හම්බුණා කියලා ගිහලා. උතුම් දෙලයි පර්මිෂන් හම්බුණා කියලා. Do you bring news? You are undertaking the 3 trials? Excellent. Then you'll be needing this list. I have foreseen much that will aid you in the trials. Even in his slumber, Guybrush will be able to assist you. ගයිබ්‍රෂ් අපිට එහෙමයි ට්‍රයිල් තියෙන්නේ. ඔව් ඇසිස්ට් කරයි කියනවා මරකට උදව් වුණොත්. දැන් මෙහෙම හරිද? ඔන්න ගන්න තියෙන්නේ මුලින්ම ලෙජෙන්ඩරි ට්‍රයිල් ඔෆ් ට්‍රෙෂර් හන්ටර්. හරිද? මොකද ගන්න තියෙන්නේ? ඔය ට්‍රෙෂර් හන්ට් මේකේ තියෙන මේල් අයිලන්ඩ් එකේ වටිනාම ට්‍රෙෂර් එක හොයාගන්න තියෙන්නේ. හරිද? අරක කරපු එක හොඳම. ඒතකොට ලෙජෙන්ඩරි ට්‍රයිල් ඔෆ් තීවරි කියන එක පොඩ්ඩක් වෙනස් වෙනවා. මොකද්ද? ඔය අයිඩල් ඔෆ් මෙනි හෑන්ඩ්ස්ම තමයි. දැන් අයිඩල් ඔෆ් මෙනි හෑන්ඩ්ස් එක කලින් තිබ්බේ ගයිබ්‍රෂ් උසපුවේ. ඒක තිබ්බේ නගරාධිපති ගෙදර. දැන් නගරාධිපති ගෙදර තියෙන එක දැන් නගරාධිපති ගෙදරින් උස්සන්න බෑනේ. දැන් නගරාධිපති අරුනේ. ඔව් ගයිබ්‍රෂ්නේ. ඒක නිසා දැන් ඔව් දැන් මේ අයිඩල් ඔෆ් මෙනි හෑන්ඩ්ස් කියන එක දැන් තියෙන්නේ අර නැව්වේ ගුණනේ කාදාව. උගෙන් තමයි ඒක උස්සන්නේ. හරිද? ඊට පස්සේ ඊට පස්සේ කියනවා ස්මේක් කියන කවුද? ස්මේක් කියන්නේ wish you could I'll say the fight same, like yeah, but- me. ස්මීර් කවුද ස්මීරික් කියන්නේ? ස්මීරික් කියන්නේ ගයිබ්‍රෂ්ට කටුසට නුගවන්නු එක්කෙනා. උගන්නපු එක්කෙනා ඈ. කියන්නේ ෆයිට් කරන්න උගන්වන්නේ. ස්මේක් හරි. ඔව්. එයා උගන්නපු එක්කෙනා. දැන් එයා තමයි කියන්නේ I train the legend of Monkey Island. I could train you for the trial of sword. එයා හැබැයි ගන්නවා 400ක් ඒකට. නිකන් කියලා දෙන්නේ නැහැ. ඒ වගේම mighty pirate sword එකත් ඕනේ. ගයිබ්‍රෂ්ගේ කඩුවත් එයාට ඕනේ ඒකට. පෙන්වන්න ඕනේ නැත්නම් එයා ගන්නන්නේ නැහැ. No time wasters. හරිද? එයාම හම්බෙන්නේ නේද? ඒ වගේම එහා පැත්තේ තියෙනවා Melee Island Spectacular. හරිද? Spectacular කියන්නේ
මේක තමයි සර්කස් එක. හරිද? මේකේ සර්කස් ඉවෙන්ට් එකක් මේ තියෙන අතල. අපිට මෙතනින් කොයින් හොයන්න පුළුවන් කියලා යටින් දාලා තියෙනවා. හරි මම ඒක ගැන පැහැදිලි කරන්න එතන ගියත්. මේ දිනේ මැප් එක. ෆුල් මැප් එක තියෙනවා දැන්. අපි හිටියේ ටවුන් එකේ මෙන්ෂන් එකේ කියන තැන් දෙකේ විතරයි කලින්. දැන් ඔන්න එක්ස්ප්ලෝර් කරන්න ෆුල් අයිලන්ඩ් එකක් තියෙනවා. වෙනවා ලොකු එක. එතකොට හුක් අයිලන්ඩ් එක තියෙනවා. හුක් කියන්නේ කවුද? මීත් හුක්. මීත් හුක් කියන්නේ ගයිබර්ස්ගේ ක්‍රිව් එකේ හිටපු එක්කෙනා. යා මංකි අයිලන්ඩ් එකට යනකොට ගත්ත ක්‍රිව් එකේ හිටපු එක්කෙනා. දැන් පොඩ්ඩක් ඉන්නකෝ. දැන් අපි ඇයි ගයිබර්ස්ගේ මතකේ ගන්න කියන්නේ ඔක්කොම කලින් මේ. ඇයි මේ මතකේ ගන්න දාකට? ගයිබර්ස්ගේ මතකේ ගන්නේ ලිචක් කරන හැටි නවත්තන්න නේ. නැහැ මංකි අයිලන්ඩ් එකට යන්න. ලිචක්ගේ මංකි අයිලන්ඩ් එකට. ඔව් මංකි අයිලන්ඩ් එකට යන්න හරි. ඒතර මංකි අයිලන්ඩ් එකට යන පාර දන්නේ? ඔව් මොකද්ද ගයිබ්‍රෂ් විතරයි ඒක දන්නේ කියලා කිව්වනේ. ඔව් ඔව්. ගයිබර්ස් විතරනේ දන්නේ යන පාර. ඒකින්ද අපි දැන් අපිට ඕනේ ගයිබර්ස් මගුලක් කරන්න නෙමෙයි අපිට ඕනේ ගයිබර්ස් බේර ගන්නනේ. ඔව්. හරිද? විකාරයක් කරන්න නෙමෙයි. හැබැයි ගයිබර්ස් බේරගෙන විතර මදිනේ දැන් මෙතන. බේර ගන්න නම් මෙයාගේ කර්ස් එක හරි මොකක් හරි මේව කරන්න ඕනේ. ඒත් අපි අරකට නවත්තන්න ඕනේ. එයා මෙයා විතරක් බේරගෙන අවිල්ල වැඩක් නැහැ දැන්. ඔව්. මොකද අරුව මොකක් හරි කරන්න හදනවා නම් ඒක නවත්තන්න බෑ නැත්තම් කෙලවෙනවනේ මෙතන. ඔව්. මොකද බේරගෙන විතරක් වැඩක් නැහැ. ඔව් දැන් ටාස්ක් දෙකක් තියෙනවා. අපි මුලින්ම එන්නේ පළවෙනි ගේමේකට එන්නේ මුව බේර ගන්නනේ. ඔව්. හැබැයි දැන් ටාස්ක් දෙකක් තියෙනවා. එකක් මුව බේර ගන්න එක අනිත් එක සියොත් විශ්ව බේර ගන්න එක. දෙකම බේර ගන්න. ඔව්. ඉතින් මේ දින සරලව මේ ලේලන්ඩ් මැප් එක මේක තමයි ඇත්තම මැප් එක. මේකේ තියෙන දේවල් ওই විදිහටම තියෙනවා. ඔය ටික තමයි තියෙන්නේ. රයිට්? ඔව්. ඕකේ. දැන් එච්චර අපිට ගන්න දෙන හැබැයි වැඩේට යන්න කලින් 3 ටයර්ස් ගන්න කලින් අපිට ඕනේ බාණ්ඩ තුනක්. එකක් තමයි මෙන්න මේ රබර් චිකන්. චිකන් ඕනේ අපිට. ඔව් ඔය තියෙන එහා පැත්තේ. ආහ්. රබර් චිකන් ඕනේ. ගයිබර්ස්ගේ සෝඩ් එක ඕනේ. මැප් එක ඕනේ. ඔය තුන දැන් දැක්කව ඔය තියෙන. රබර් චිකන් සෝඩ් එක කොහෙද තිබ්බේ? ගයිබර්ස්ගේ මේකනේ නගරාධිපති මෙන්ෂන් එකේ. ඒකේ කොහෙද යකෝ? මතක නැද්ද? ඒක තිබ්බේ ෂොප් එකේ. මතක නැද්ද? මැප් එක ෂොප් එක හරි ෂොප් එක අතන තියෙන එකනේ. හරි හරි. මෙතන මෙයා ගාව තමයි මැප් එක තිබ්බේ. මෙතන මේ ට්‍රෙෂර් ටෙස්ට් විකුණන එක. ඔව් මූ ගාව තමයි මැප් එක තිබ්බේ. හරි හරි. ඕකේ තේරුණා නේද? ඔව් දැන් මේ මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ සල්ලි හොයාගන්නේ කොහොමද මේක අපි ඔක්කොම ගත්තානේ කලින් තිබ්බ. චුට්ටෙන් මතකයි කලින් සැරේ මොකක් හරි වීඩියෝ එක ගහලා තිබ්බා මේ ඒකද කඩියට උඩ පයින්නකොට පඩ යනවා මොකක්ද ඒ අර මේ ඩෝල්නේ උඩ අතකද උඩ පයින්නකොට අඩ ඒ අර ඩෝල්නේ මට මතක් කරේ රබර් චිකන් දැන් මේ තියෙන්නේ මේ කඩුව මේ තියෙන්නේ 995ක් වගේ ඒ වගේම උඩ තියෙන රබර් චිකන් නැති රබර් චිකන් 550ක් ඕනේ 995 550යි කීයක් ඕනද මෙතනද අර 995 නේ ඔව් 1000 මේක 550යි ඈ 1500ක් විතර ඕනේ නේ එතකොට අතන 1000යි ඔව් 1000 ඔව් 2500ක් විතර ඕනේ හරිද අම්මඩ ඕන මැප් එක ගන්න නේ 2500ක් විතර ඕනේ මැප් එක ඔක්කොම ටික ගන්න දැන් මේ තුනම ගන්න දැන් ඉතර නෑනේ ටික අත බලන්න ගිහලා අරයට කියන්න එහෙනම් නෑ කියලා කීපෙට කියන්න ෂොප් කීපෙට කියන්න උදේද නෑ කිව්වොත් කියන්න මොකද බලන්න නෑ ඉතින් මොකද කරන්න මචං කියලා අහන්නේ වෙන කරන්න දෙන්නේ Back, fancy pants. I hope you brought more money than last time. I loan funds Not unless you've got something real valuable to use as collateral, and I can already tell by your outfit that you don't. අම්මට උට වටින දෙයක් දෙන්නලු ඒ වුණාට කියන මු අපේ ඇඳුමෙන් මුට තේරෙනවලු එහෙම දෙයක් අපි ගාව නැහැ කියලා. But I do have a few spare notes of credit lying around. If you can get one signed by someone in good standing, someone like the governor, we'll talk. But I do have a few spare notes credits lying around. If you can get one signed by someone. මුට එකක් සයින් කරලා දෙන්නලු ගවර්නර්ට කියලා. හරි ක්‍රෙඩිට් නෝට් එකක් දුන්නා. දැන් ගිහිල්ලා ඔක සයින් කරගන්න ගයිබර්ස්ට කියලා. දැන් ගයිබර්ස් නිකන් හම්බෙන්න ගියාද? ඔව්. දැන් අර පිස්සු ඇදිච්ච මනුස්සයකින් සයින් එකක් ඉල්ලගෙන යන්නේ. ඒක කෙලියේ. ලොකු දෙයක් මෙතන මේ ටික ගාඩ්ලා හරි නැති එක කලින් එකේ වගේ. නැත්තම් ඒ බුකේ බොරු. නේද කාලා පෙන්වනවලු. කාලා පෙන්වනකොට දැන්
දැන් ඉතින් මොකද කරන්නේ? පඩවලු. ඇයි ඉතින් දැන් අපි කියවනේ ගොඩක් වෙලා නෙමෙයි දැන් අහේ කවුරු හරි යකෝ මු මාසයක් නිදාගෙන හිටියද කියලා. අහයක් නෙමෙයි ඈ. ඔව්. අර කවි නඩි පහක් වගේ උන්ට මේ අපි මාසයක් හිටියද. මේ මුව පික් පොකට් කරන්න කියලා තියෙනවා. මම රිපෝට් කරපන්. උස්සන් මොනාරි උගා තියෙනවනේ උස්සන්. දැන් අපි ටෙක්නිකල් ඩිෆිකල්ටීස් වලින් පස්සේ ඇවිල්ලා තියෙන්නේ දැන් මෙතෙන්ට ආව මං දැන් මේ Guybrush නිකාරයන් ඉදි මුට කියලා මේක සයින් කරන්න වෙන්නේ අද. මේ අපි මුලින්ම කතා කරලා බලමු මොකද කියන්නේ කියලා. No more autographs. Let me see. පට ඔටෝග්‍රාෆ් කරන්න බැලුණු නිදියන්න දෙන්නලු. පික් පොකට් කරලා බලමු හරිද? අම්මට යතුරක් හම්බුණාව. ස්ටෝරේජ් චෙස් කී. දැන් ඔක දාන්න හිලක් ඔය. හිලක් කියේ අගුල. ඌල? අගුල. අගුල. නෑ අගුල. දැන් හොයන්න ඕක දාන්න තන. මේක දාන්න දැන් යතුර තිබ්බට හිල නෑ. දැන් අපි හිල හොයමු. මේ දොරද නෑ. මේ දොරද නෑ. මෙතන මේකක් අද යතුරක් දාන්න තරම් පේන්නේ නැහැ. බලන්න. දොරක් වෙන්න පුළුවන්, පෙට්ටියක් වෙන්න පුළුවන් ඕන එක. anything. අපි වයින් ප්‍රින්ස් මේක හරි පෙට්ටියක් තියෙනවා. nice. දා. captains in quail. ink. අසන ගහන්න එපා තීන්ත. ඔව් හරි. ඉතින් තීන්ත. තීන්ත ගත්තා. හරි මේක මෙතනින් තියනවා. okay. there's nothing to write with. තීන්ත හම්බුණා. okay. පොත්‍රාක් නෑනේ වෙන්ස් ලියන්න අයිටම් එකක් අම්මට මේ තියන්නේ හරි පියාත්තක් හම්බුණා වෙන්ස් හරි something can be signed here ලු බලමු මේක දීලා forge sign credit note අම්මට උඩ අපි නියක මැජික් එකකින් සයින් වුණා කියන වෙන්නේ මොකක්ද ඒ උනේ අපි සයින් කරගත්තා හරි දැම්මම මේ අතන ගිහිල්ලා පියාට්ට කුත් හොයාගෙන මේ අස්සන ගහගත්තා අස්සනක් ගහගත්ත ඒක නිකන් මේ අපි ගහගත්තා වගේ නිකන් දෙක්කේම ඔයද හොරාස්සන ගහගන්න බට හොරාස්සනක් ගහගෙන තියෙන වෙන මලත් හිතන එක නිකන් භූතෙක් ඇවිල්ලා අස්සන් කරලා ගියා වගේ දින්නක් වුණා Fancy pants. ඒක දීලා බලමු දීලා බලමු මොකක්ද කියන්නේ කියලා Well, I'll be. You actually got it signed. That'll do nicely. A store credit. Now take your time and look around. Nice. I'm open all hours. හරි පුරයන් දුනා තියෙනවද ස්ටෝක් එඩිට් එක දැන් ගන්න පුළුවන් ස්ටෝක් එඩිට් එක දැන් ඕන තරම් ගන්න පුළුවන් නේ මේ ඔව් ගන්න පුළුවන් අඩු එතනින් දාගන්න බෑ ලස්සන වෙන්නේ මෙතනින් අම්මට මේක එන්න තියෙන වෙන්ස් කඩුව ඉන්න බලන්න කඩුවේ Guybrush street food GT කියලා ගාලා තියෙන්නේ මෙන්න තියෙන වෙන්ස් කඩුව ඔන්නක තමයි අපි අරුඩ හොරස්නක් ගහලා දීලා ගත්තේ එන්න GT කියලා ගහලා තිනවා අපි දැන් යන් කුකුල ගන්න කුකුල හරි කුකුලත් දෙතාඩු අර උඩ පයින්න පුළුවන් උඩ පයින්නකොට හද්දක් අඩු අඩු දැන් කියන්න බෑ කේල් උඩ පයින්නකොට පඩ යනවා කියලා අඩු අඩු කුකුල තමයි ඒක ගන්නේ කේල් උඩ පයින්නකොට බීතර දානවා වගේ එද්දන්නේ ඒක තමයි මම දැකපු ලස්සන කොමෙන්ට් කවුද ඒක දැම්මේ හරි මම කල්පනා කරා එහෙම එකක් කිව්වේ කියලා පස්සේ තමයි මුට දැන් කොකා පෙන්නලා ගත්තනේ දැන් මැප් එක ගන්න කොහොමද ඒක තහල බලන්න කියලා රේගේ ඌට ඔක් කරනවා රූට ඔක් කරේද දැන් ඌට ඔක් කරලා
මැප් එක ඉල්ල ගන්නවා. කඩු කඩ මුදලාලියවට ඔක් කළා බලමු. Gold's no good to me. If you want to buy something, you need to cough up pieces of 8. A trade? I don't think so. The only maps in town that are more valuable than mine belong to the legend of Monkey Island. ඕකේ. මේ මැප් එකට වඩා වටින එක මැප් එකකට තියෙන ඒක අයිති Legend of the Monkey Island. ඒ කියන්නේ Guybrush. Maybe I could be convinced to accept a chart from one of the governor's adventures. That'd be worth a small fortune for me and a map for you. Chart from a governor's adventure. The shelves in that old mansion must be packed with all kinds of treasures. Next time you're in the area, see what you can swipe. අම්මට අර මේ මෙන්ෂන් එකෙන් මොන හරි උස්සලා ගෙනත් දෙන්නලු මෙන්න උඩ. මේ බලමු මොකක්ද තියෙන්නේ කියලා මෙන්ෂන් එක වටන දෙයක් නේ. වටින දෙයක් ආයි ගිය වෙලාව ඒත් පුළුවන් අරක නිදිනේ. ඌ නිදිව හැරින්නේ ආයි. ඔය නිදාගෙන ඉන්න අපිට පුළුවන් වැඩේ කරන්න. උස්සම් බ්‍රේස් මොන හරි ගිහිල්ලා මේ ගයිබස්ගේ ඌ හිතන් ඉන්න ගෙදරින් ඒමගෙන අමුතුනේ හොර මියුසික් එකක් ආවේ. එහෙම තමයි ඔය එකේ. ඌ හැරෙයිද දන්නේ නැහැ කියන්න බෑ. අපි බලමු බ්‍රෙස් අම්මට මේ මොනවද බන්නේ තියෙන පොත් අදින්න කියනවා. මොනවද මේකේ තියෙන්නේ? lick the silver spoon. famous ඒ කියන්නේ වැඩක් නැහැ නෙච්චර. questions. The time I blew up ලීචක් අම්මට ඒක හොඳ ඇති නේද? ඒක පොඩ්ඩක් වටනවා වගේ. මොනවද බන් තියෙන්නේ ඇතුලේ? An account written by Guybrush detailing his first trip to Monkey Island. There seems to be something inside. මැප් එක මේ ස්කැප් බූටි පැට් අයින්ද මතකයිනේ? ඔව් අම්මට මැප් එක පොත ඇස්සේ තිබ්බා. ඒක ඌ අර පොත කපලා මේ හංගලානේ. ඔව් ඔක තමයි එයාගේ ඔරිජිනල් මේ මැප් එක මේ තියෙන්නේ. අපි යන් ඕකම තිබ්බ මතක ඇති පයිරට් ලයිෆ් එකේ. නැවේ ඇතු. ඒකම තිබ්බ ලොකුවට මතකද? අර මේ ගහලා විත්තිය. මේකේ නේද අර අපි පළවෙනි පාරට මේ ඒකේ තියෙන්නේ මේ කොහෙටද? මගේ පයිරට් ලයිෆ් පළවෙනි එක. ඔව් පයිරට් ලයිෆ් පළවෙනි එක හරි. නෑ ඒකේ මුල ගිහලා බැලුවේ නෑ හැබැයි. ඔව් ඒක මම බැලුවේ නෑ මම ඒක වීඩියෝ එකකින් දැක්කම. කඩියගේ ගියති බලමු. කඩියගේ වීඩියෝ පළවෙනි කොහම හරි ඔය ඔක්කොම කව වෙනවනේ පළවෙනි මේ මංගේ ඉතින්ගේ වීඩියෝ එක බලලා. හරි මේ බලලා එන්නේ නම් සිම්පල් කේස් එක. ඔක දෙන්න. මොකද බලන්න කියන්නේ? Gold's no good to me. මේකේ That's a map to the legendary. කෝ මැප් එක. You could trade for this කියලා ඉතින් වෙන්න. කොහොමද දෙන්නේ? Is that one of the governor's famous sea charts? Okay, you got a deal. The treasure map is yours. Nobody else wanted it anyway. ඒ කාට තෝරන්නේ නැහැ. ඌ දැන් කියන්නේ බලන්න. කාට ගන්නේ. හරි. දැන් ඔන්න දෙනවා මැප් එක. මේ තියෙන ට්‍රෙෂර් මැප් එක ගයිබ්‍රෂ් කරපු විදිහටම තියෙනවා ඒක. Do the monkey. ඔහොම තමයි ඒගොල්ලන්ගේ ට්‍රෙෂර් මැප් තියෙන්නේ. ඕකේ. එන අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ. ඕකේ. මැප් එකත් ගත්තා. හරිනේ පොඩ්ඩක් ඉන්න දැන් කුකුල අතර මැප් අතර කොහොම හරි නම් එහෙනම් අපි අරයට ගිහින් කතා කරමු. මෙයාට. Return to me when you are equipped for the 3 trials. Without silver, you must use other means. Now you are almost ready for what lies ahead. Almost ready. Okay. I have one last gift to bestow. The last of your root beer, along with many other strange and dangerous ingredients, to brew a magnificent mojo potion of unrivaled potency. Now it is time to dispel the mist that cloaks us from those in your world. Take my potion to the island lookout
and pour it into the fire. Set Melee Island free. ඕකේ මිස්ට එකක් තියෙනවානේ ඔව් මීදු වයින් අන්න ඒක නැති කරන්න ඕන ඒකට ඔන්න පෝෂණය පාච්චි කරන්න මේක ලිචක්නේ පෝෂණ එක දාලා තියන්නේ මේ පෝෂණ එක ලිචක්නේ මිස්ට එක දාලා තියෙන්නේ එතකොට දැන් අපි කලින් මතකද අන්තිමට රූට් බියර් එකක් ගෙනල්ලා උතන්ට දානවා යා හැරවන්නේ එහෙමනේ ඒ යන්නේ රූට් බියර් එක පාවිච්චි කරලා මෙයා හදලා පෝෂණ එක ඕකෙන් පුළුවන් මිස්ට එක අයින් කරන්න ටික අයින් කරමු බෙන්ස් අපි ඔක්කොම කරන්නත් කලින් දැන් කොළ පාට පෝෂණ එකක් තියෙනවා අර එයාගේ මේ ලොකු කල්දැර මේ තියෙන පෝෂණ නෙමෙයි ඔව් උඩ මේකට දාන්න ඕන ගිහිල්ලා දැන් ලුකවුට් එකට අපි මේල අයිලන්ඩ් එක දැන් අපි ෆ්‍රී කරන්න යන්නේ නේද මේල අයිලන්ඩ් එක දැන් මේක දාපු ගමන් අරු මේ කුලප්පු වෙයිනේ බලමු මොකද ගන්න ලිචක්කාරය එන සීන් එක තමයි මේක දාපු ගමන් ඇවිල්ලා අම්මට උඩ යන්නද කියලා ලිචක් දැන් මං කියලන්ඩ් එකේ ඉන්නේ ඌ හෙටලා ඉන්නවා ආතල්ලි උට මේ මොකක් හරි ඒව මොකද කියන්නේ බේනින් බෙඩ් එක රීස්ටෝර් කරනවා ඌවා දැන් ගෙනින්ම CF Thieves එක ඌයි කරගන්න ඌ මොකටද දන්නේ මේ එන්න හද මේක නිකන් සිරීපා දෙනගෙන වගේ ඉන්න ඇත්තෙන්නේ ඔය කලින් එකෙත් මේක නැග්ගවලට මතකදී බලුව කට්ටියට බැලුවේ නැත්තම් දැන් මොන මගුලක්ද මුන් දෙන්න මේ පිස්සු කියන්නේ කියලා හිතනවා ඇති අර මේක අරන් අයියෙන් දුවන්න බෑකෝ එල්ල කිරි ආවා දාන්න බලන්න මොකේද දාන්න ඕනේ මේකට ෆයර් දාන්න ඕනේ Oh, මෙහාට එන්න What's happening? අරු ඕල්ම වුණ මේ යනවා දුම යනවා අයිලන්ඩ් එක පැත්ත ඔව් යනවා ගිහලා බලන්න අයිලන්ඩ් එක පැත්තේ දුම යනවා අර පැත්තට දැන් මෙහාට එනවා මේ දුම යනවා එහාට පිටිපස්ස බලන්න අර අම්මඩු ගත්ත ඇදලා ආය ඇදලා ඔන්න ගැහුවා අයිලන්ඩ් එක මේ තුම ලෙෆ්ට් අම්මට අර නැව් ඒ තියෙන අයිලන්ඩ් එක ඒ කොනට තැන අඩේ එතකොට මේ හැම තැනම අපිට එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් මේ ෆොරස්ට් එක මෙහා පැත්තේ තියෙනවා එතකොට මේ සර්කස් එක තියෙනවා අර එහා පැත්තේ අර අයිලන්ඩ් එක හුක් අයිලන්ඩ් එක අර ඉස්සරහා හැමදේම තියෙනවා මෙතන ඔව් නේ අපි ගිහිල්ලා බලමු හරි අපි යමු මේ වගේ තමයි දැන් මේ යනකොට අපි මෙතනින් දැන් එහෙම යනකොට තියෙනවා සිප් ලයින්ස් එතකොට සිප් ලයින් පටන් ගන්න මේකට කුඩු වෙන්න වයින්ව වෙන්ස් වයින්සත් දැනනවද දන්නේ මයික් එකට ඇසීමට ඉඩ තියෙනවා මේකෙන් ඕකේ යමු F එක බා F එක යන්න කියලා මේ පෙන්නන්නේ F බණ්ඩ කියලා එතන හරි මඩුඩු වෙන්ස් මේ කුකුලගේ අම්මට කුකුලගෙන් තමයි යන්නේ ඔව් කුකුලගේ යන්නේ කුකුලගේ මේ අපි ඇවිල්ලා තියෙන්නේ ස්ටෑන්ගේ නැව ඉක්ුණා නේද අපි ඉස්සෙල්ලා එතන පොඩ්ඩක් චෙක් අවුට් කරලා බලමු ඒ තියෙන්නේ Nina stand ඉස්සරහ හරි previous zone කතා කළා Howdy. The name's Stan, like on the side. And my day just got 10 times brighter now that you're here. You don't need to say anything. I can tell you've heard all about the amazing treasure in my possession. Wow, well, just between us, the rumors are true. Each and every one of the beautiful boats you see here is a true treasure. That's the Stan S. Stanman guarantee. So tell me, how can I make you the deal of a lifetime? A big ship?
A luxury ship? A ship with just a splash of je ne sais quoi? Trust me, I want you to leave here happy. Why not start by taking a look around? You have any questions? I'll be right with you. හරි. ඒ කියන්නේ දැන් අපි මෙතන නැවක් ගන්නවා කියත ඌ හිතන්නේ නේද? අපි දැන් මුගෙන් කරන්නේ මොකද්ද? මුගා මොකක්ද තියෙන්නේ? I got all day. මතකද? නෑ. මුගා තමයි වාණ්ඩේ තියෙන්නේ. උස්සන්න ඕන එක. දැන් ඒක උස්සන්න දැන් ඔය තියෙන ඉහා පැත්තේ අර පේනවද ඔයාලට? Ooh, one of these beauties caught your interest? නේ? ඉන්න වාන්න දෙන්න. Idols many hands. What else can I show you? ඒ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක ෆේක් එකක්. දැක්කද? Would you නරු mind එනවා getting out of my way? උගෙන් අහලා බලන්න මොකද්ද ඔය කියන්නේ? Charming replica, isn't it? Almost as good as the genuine article. Draws in customers like you wouldn't believe. So I'm afraid it's not for sale. And before you ask, the real deal's under lock and key in my office. ඒ කියන්නේ මෙහෙමයි. දැන් ඔෆිස් එකේ බඩු තියෙන්නේ. හරිද? දැන් ඔෆිස් එක ඇතුළට යන කී එකක් හොයාගන්න බෑ. උගා තමයි කී එක තියෙන්නේ. උඩ වටේ බලන් කී එක තියෙනවද කියලා. උඩ වටේ බලන්. උඹ ඇඟේ තියෙන්නේ ඒක. නෑ නෑ. බලහන් වටේ. Love that enthusiasm. But what say we match you with the ship of your dreams before we talk about those amazing upgrades? දැක්කද? ඒ කියන්නේ මේවා තියෙනවනේ. ඔය තියෙන්නේ කැනන් අරම මේවා. ඔව්. ඒව ගැන කතා කරන්න නම් අපිට නැවක් තියෙන්න ඕන. නැත්නම් කතා කරන්න බෑ ඔය. නැවක්. හරි. දැන් මෙයාගෙන් අහන්න ඕනේ. අර බලන්න මේ තියෙන්නේ okay. I'll just be squeezing past. නරු එයිල. දැන් මේක උස්සන්න බෑනේ මූ බලන් ඉන්නේ. ඔව් බෑ බලන් ඉඳි කරන්න බෑ කොහොමද? හරිද? ඒතර මේ මුගෙන් මොකක් හරි දැන් මූ මොකක් හරි කියන්නේ නමුත් හරි. I know. It can be so hard to. දැන් උඹ බලහන් උඹ කොහෙද දෙන්නේ මූ පස්සෙන් එනවා. අර හෙටම ගොන්නේ මෙහෙටම මෙහෙට. Don't mind me. වෙන පස්සෙන්. උඹ යන්නේ නැතනේ එනවා. දැන් මගේ පස්සේ එනවා තර. යාපෝ. මම දීප් එක කියලා උස්සන්න බෑ මේ වගේ මොකෙද්ද? එහෙම උස්සන්න. බලහන් උස්සන්න බලන්න. Over there, you know. The sixth sense for customers trying to mess with our stuff. මාරු වෙයි. එහෙම කරන්න බෑ. දැන් උස්සන්නේ කොහොමද? දැන් මූ. හරි දැන් මුගේ ඕන එකක් අහද. ඉස්සෙල්ලා අපි දැන් උස්සන්න නම් දැන් මෙයා දැන් කියනවානේ මෙයාට කතා කරලා බලන්න. I get it. මේක අහලා බලන්න මොනවද විස්තර කියන හොඳට පඩ අයිඩියා එකක් මොකද කරන්න ඕනේ. Well, that's why the sign says Stan's previously owned vessels, friend. I buy boats from anyone who's looking to sell. No questions asked. Unfortunately, I can't take on any new stock until I've cleared out some space here on the jetty. Maybe then we can arrange a part exchange. Gold? No. Pieces of 8 are the accepted currency on Melee Island. But like I said, I'm not looking for trade-ins while I have so many quality vessels to sell. But hey, that shouldn't stop you from browsing our selection. What kind of self-respecting seafarer could say no to ships of this caliber? දැන් මුගෙන් අපි නැවක් ගන්න ඕනේද? මොකටද නැවක් ගන්න බලන්න. දැන් අපි යන්නේ නැහැනේ කොහෙවත්. ඔව් මූ කියනවනේ ආය අලුත් නැව ගන්න බෑ මුට මෙතනින් අයින් වෙනකන් කියලා. ඒක තමයි. You bet. Ever since the legend of Monkey Island arrived, crews have come from far and wide. Everyone stops by once they catch word of our amazing deals. I'd take a vacation, but I just couldn't bear to walk away from this place and break the hearts of so many pirates dreaming of their next ship. උට වැකේෂන් එකක් ගන්න පුළුවන්ලු මේ ඒ වුණාට ඌ අර අලුතෙන් නැව ගන්න එන පයිරේට්ලගේ හිත කඩන්න බැරි හින්දා උට යන්න බෑ. Oh, hey, that reminds me. How's your shopping spree going? Anything caught your eye? Well, be sure to let your old buddy Stan know when you have. I'd love to tell the boss I was able to help you walk away happy. Oh, that's just a formality. Believe me, I'd change it if I could, but you know how things are. Now, let's get back to your purchase.
Okay. It's like I always say, if you don't keep my ships in good condition, we'll be parting on bad terms. Just kidding. That's a little brand and marketing joke right there. Seriously, don't worry about the paperwork. Let me worry about it. All of our ships come packed with pamphlets full of boring stuff you'll never read. Paperwork ගැන වදින්න තිබා. Tell you what, if you're sailing a ship from Stan's previously owned vessels and it sinks, and everyone is killed, we'll talk. මේක ගැන අහන්න ඕක. ඌවලාංකෝ. මේ මුගෙන් ගත්ත නැවක් මේ ගිලුනොත් එහෙම ඔක්කොම මැරුණොත් එහෙම අපි කතා කරමු. යන ඔක්කොම මැරෙන්නත් ඕන. ඔව් යන මැරෙන්නත් ඕන ඔක්කොම. හරි. හරිනේ. එන මේකගේ දැන් චෙස්ට් එක අතනනේ තියෙන්නේ ඔකේ මේක මේක. ඔෆිස් එක ඇතුලේ. ඇතුලේනේ ඔෆිස් එක ඇතුලේනේ. ඔව්. මෝ ඔෆිස් එකට යන්නේ Something you like. I'll be අපි නැවක් ගත්තොත්. ඒ කියන්නේ නැවක් ගත්තොත් අර බිල් එක ලියන්න බෑ. බිල් එක ලියන්න ඕනේ ඇතුලට යන්න. අන්න එතකොට තමයි අපිට ගිහිල්ලා වැඩ කරගන්න පුළුවන්. හරිද? ඔව්. එතකොට එහෙනම් අපි නැවක් ගන්න වෙනවා. එහෙනම් නැවක් ගන්න වෙනවා. දැන් අපි නැව් ගැන අහලා බලමු. මේ තියෙන පළවෙනි නැව. හරිද? මේ පැත්තේ. ඒකට ගිහලා කතා කරලා බලන්න මේ නැව. මේ නැව ගැන අහලා බලන්න ඉස්සෙල්ලා. නෑ අහලා බලමු ඉස්සෙල්ලා. මේ නැව. මෙතන තුලට යන්න ඕනේද? නෑ මෙතන තමයි නම. We've been getting some great deals in stock. අහලා බලන්න. You can simply smell the history rolling off this beauty. Unfortunately, her logbook was heavily water damaged, so she's as mysterious as she is lovely. I bought her at a discount because none of her cannons are operational, but that makes her perfect for a pleasure cruise. කැනන් සැල කරන්නේ. ආ කියන්නේ මේක 130 130 න් තමයි මේ වෙවිලා තින්නේ. අපේ ස්ට්‍රක්චර් තියෙන නැව නැගලා බලන්න පුළුවන්. We've been getting some great deals in stock. ඩිස්කවුන්ට් එක ලුගත්ත ගැන නැගලා බලන්න. කැනන්ට ලස්සනේද? මේ මොකද්ද මිනි පෙට්ටියක් වගේ එකක් තියෙන්නේ මේක. ඔන්න ඔබ ගාඩ එන ඔන්න නෝ. එනහනේ. Hey, how about a little breathing room? මේක ගැන අහලා බලන්න. මේක නම් දැකලා පුදුන එකක්. Step aside, please. Black Time is money. අහලා බලන්න මොකද කියන්නේ. මේක ඔරිජිනල් එකද ෆේක් එකද මොකද්ද කියලා. Coming through. Magnificent, ain't she? This is one of the most notorious and fearsome ships across the whole of the Caribbean. And definitely not a licensed copy. I know what you're thinking. How'd Stan get a hold of a beauty like this? Well, I'm afraid a good entrepreneur never reveals trade secrets. What matters is that she's the fastest ship on the waves and guaranteed 100% free from cursed animals. Though I gotta say, she doesn't come cheap. මේක ඔරිජිනල් එක. ඒක තමයිනේ. ඒ කියන්නේ ජැක්ස්පරෝ අන්තිමට අර පයිරට් ලයිෆ් එකේ යද්දි ගියපු නෑ මේ තියෙන්නේ. හැබැයි ට්‍රේඩ් සීක්‍රට් කියන්නේ නෑලු. මතකද ෆිල්ම් එකේ දැකා දෙන ඔයාගේ අලිමාව මතකද බියර් එකකට. ඔව් ඔව් ඒ වගේ මොකක් හරි. ඒ කියන්නේ ඌ මෙතනට ඇවිල්ලා තියෙනවා. කට්ටිය ඇවිල්ලා තියෙනවා මෙතනට. ඒ වගේ තමයි එහා පැත්තේ දැක්කද තියෙනවා. මේව එක එන්න වෙන බියර් කෑන් එකක් තියෙන මේකක් මේ බලන්න මේක ගැන හරි බලන්න මේ ග්‍රොග් පොට්ටක් තියෙනවා ඒ බලන්න. අර කෑ ගහන නැති නම් කොහේ එක? ඌ වෙන නෑතනින් ඌ එන ලතාවට මොනවද එන්නේ නේ මොනවද? දුවගෙන ආරෙන් කයි. උගේ සෙට් එක නම් එන අමුද? Okay, අමුතු. This is one of our compact models, but what she lacks in capacity, she makes up for in convenience. Her star feature is the drink dispenser attached to the back. Why sail all the way to a tavern just to fill your tankard when you can have grog on demand? Unfortunately, I can't sell this one right away. Some lout jammed a doubloon in the coin slot and we're waiting on replacement parts. Such a pity. දැක්ක. කියන්නේ කවුරුහරි අතර කොයින් එක කියලා කරලා කියන්නේ. ඔව්. එක්කෝ ඔක පාවිච්චි ගන්න දැන් එක වෙන්න පුළුවන්. කරලා වෙන්න පුළුවන් ඈ. ඒ සමාන සිද්ධියක් එන්නේ නේද නේ?
ජකත් සම්බන්ධ වෙනව නේ කොහෙන් හරි. හරි ඒකයි. අපිම අනිත් නම ගැන මොකද්ද මේ නම? අහලා පුරුදු නම. headless monkey. අරුගේ නම ආගේද නම? ආගේ. මේ කවුදුගේ නම? Guybrush නේ? නෑ Guybrush ගේ තමයි සීමන්ති. headless monkey කාගේ? headless monkey අය headless monkey කියන්නේ. ඒක කේට් ගේ නම. අර කේට් ගේ හරි. අර හොරගම් කරපෙන්නේ. Don't mind me. You have a keen eye, friend. That's the headless monkey, as featured in Great Shipwrecks of Our Century, a very prestigious catalog of naval calamity. According to the logbook, she was sunk, salvaged, restored, crewed, sailed, scuttled again, and now she exists as some kind of weird ghost galleon. I don't know how or why, I just know that it makes her a truly special ship. Lightweight, nimble, slightly transparent. She's got it all. Hey, how about a little breathing room? When you've made a decision, I'll be here. දැන් ඉතින් තීරණය ගන්න තියෙන අපිට. පොඩ්ඩක් ඉන්නකෝ දැන් ඇයි මේක ගෝස්ට් විදියට තියෙන්නේ? මේ නොවල් විදියට තියෙන ගෝස්ට් විදියට. මේක CF ඩෑම් එක නේද අනිත් නම ඔය තියෙන ලස්සනද? ඒ වෙන්නේ බා. අනේ මම. මේකයි එහෙම තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ නෑම තියෙනවානේ පයිරට් ලයිෆ් එකේ. ඔව්. ඒක තියෙනවානේ ඒක කැඩලානේ තියෙන්නේ. ඒ නම මේ නම තමයි තියෙන්නේ එතන. ඒක ඔරිජිනල් විදියට තියෙනවානේ. එනයි එක නමක් එතන ඔරිජිනල් විදියට තියෙනවනේ මෙතනට තව ඔරිජිනල් එකක් එන්නේ දැන් නැහැ. ඔව් ඒක ගොඩබිමේ තිබ්බනේ අනික. ඔව් ඒක රීස්ටෝර් කරලා නම් ඒක රීස්ටෝර් කරනවා කියන්නේ බම් මෙතන තමයි ඒක ඒ කියන්නේ ඒක රීස්ටෝර් කරලා අරගෙන කවුරු හරි ඒ කියන්නේ ගෝස්ට් කරලා අරගෙන තියෙන්නේ. මම කියන සියොද්ද ඩෑම් එකේ ඉඳන් මොකක් හරි දෙයක් එළියට ඇද්දොත් එහෙම ඒක ගෝස්ට් වෙනවනේ. ඔව්. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. මේගොල්ලෝ මේ එළියට ඇදලා අරගෙන එතන. එන්න. එතන ඒ ඔරිජිනල් නෑමනේ මේ දැන් මේ නැව් දැන් මේ බෑක් පෙරල් එක කරවහම ඔරිජිනල් මෙතනට ඇවිල්ලා. ඔව්. අරගෙන නෙමෙයි. මේක දැන් අරක තාත්තගේ නෑනේ එතකොට. අතන නැවක් තියෙන මෙතන නැවක් තියෙන. අත ගැලිච්ච එකක් තියෙන මෙතන හැදිච්ච එක තියෙන. එතකොට තාත්තේ නැති ඉඳන් තමයි මෙහෙම දාලා තියෙන්නේ. ඒක තමයි කේට් ගෙනාව ඉතින් headless monkey. headless monkey නේ. මෙන්න මේ කැනන් තියෙන මේක තමයි ඉස්සරහ. අම්මා කියලා. මේක කැනන් තමයි ඉස්සරහ. හරි. දැන් ඔයා ඩිසිෂන් එකක් ගන්නකොට මොකක්ද ඔයා ගන්න නෑ. හැබැයි සද්ද හත බහන්නේ නෑ හොඳේ. ඔව් අන්න එහෙම කේසයක් තියෙනවා. දැන් සල්ලි හොයගන්න කොහොමද? කාණිවල තියෙන සල්ලි හොයන්න පුළුවන් කතාවක් කිව්ව නේද? ඔව් ඒක තමයි. අහලා බලන්න කිව්වා නෑ. අහලා බලන්න දැන් කොහොමද ගණන් එහෙම කියලා දැන් අහලා බලන්න කිව්වා. ළඟට ගිහින් එව්වේ? දැන් ළඟට ගිහින් දැන් ඌ එන්නේ නෑ. දැන් අපි ඔක්කොම අහලා ඉවරයි. I get it. Buying a ship is a big decision. Take all the time you need. All right, let's talk financing. As you've seen, we offer a wide range of options ranging from premium to super deluxe premium quality. Premium to super deluxe premium quality. Okay. Our top of the line model is the Black Pearl, which is competitively priced at 20,000 pieces of 8. 20,000 pieces of 8 lu me Black Pearl එක. That's a daylight comedy, my friend. You have to spend money to make money. But if you don't have that level of disposable income, well... budget බඩු මේක අහමුක ඉස්සෙල්ලා. An example of our budget models would be the headless monkey. Absolutely within your price range and the perfect ship for your needs. That's why it breaks my heart to inform you that she's already been sold. I'm just waiting on her new owner to collect her. Sorry, but that's life. Perhaps we can discuss some of the other options. Sorry, but I couldn't possibly divulge that kind of confidential client information. කවුද ගත්තේ කියලා මුට දෙන්න බෑලු confidential client information. All right, take it easy. If you must know, it was purchased by a guy named Meat Hook. He runs a little place over on Hook Island. He told me that some unfortunate circumstances require him to set sail, and pronto. So I sold him the ship to do it. Listen, I've got a reputation to think of. If I pulled out of a completed transaction, Stan's previously owned vessels would be a laughingstock. Tell you what, if you deal with Meat Hook directly and he gives you his bill of sale, I'll sign the headless monkey over to you. Everybody wins. If you hurry, you could probably still catch Meat Hook before he leaves. If not, hey, I've got මේ Meat Hook එක ඩීල් කරන්න ලගිලා කො එක.
මේ දුක එක ඩීල් කරන්න. ඔව්, ඒ දුක ඩීල් කරන කලින් අපි දැන් අයිලන්ඩ් එක ගැන දන්නේ නැහැ. ඔව්. අපි ඉස්සෙල්ලා අයිලන්ඩ් එකේ වටේ ඇවිදලා බලනවා. ඉස්සෙල්ලා අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා හැබැයි. මල එක දෙයක් අපිට කරන්න පුළුවන් අනිත් ඒවාට වඩා. අනිත් ඒවා කරන්න කලින් උච්ච දඟලන කලින් අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. මොකද්ද? මේ මොකක්ද අර තුනෙන් වෙන එකක්ද? ඔව්. අර මේ සෝඩ් මාස්ටර් හම්බෙන එකද? අර දැන් අපිට කඩුවෙම තියෙනවද? බෑ ඒකට සල්ලි එපේ. සල්ලි ඕනනේ. කානිවල් එකට යන එක. නේ? සල්ලි එකද? කානිවල්ට යන එක ට්‍රයල් එකක් නෙවෙයි. නේ සල්ලි එකද කරගන්න බෑ. ට්‍රයල් එකක් තියෙනවා කරන්න පුළුවන්. හොද්ද. ට්‍රේෂර් එක මූ ගාව තියෙන්නේ සෝඩ් මාස්ටර් එක ගන්න බැරි නම් අනිත් එකනේ. අනිත් එක මොකද්ද? ඒක තමයි ඒක ඔය තියෙන මැප් එකක්. මැප් එක තියෙනවා හරි. එහෙනම් කැලේ හොයාගන්න ඕනේ ඉස්සෙල්ලා. ඔක එන්ට්‍රන්ස් එකක් තියෙනවා නේද? කැලේට යන එන්ට්‍රන්ස් එක ගාව කියන තියනවා කියලා කියන්නේ. කැලේ හොයාගන්න ඕනේ බේන. වටේ ඉදලා බලමු මේ පැත්තේ. ඕකේ. ස්කෝපින්ස්. මගේ වොයිස් එක බල්ලෝ කාලා වගේ තියෙන පොඩ්ඩක් මේ ගණන් ගන්න එපා වැඩි. මේක අරින්න ඕනේ. බඩ ගන්න තියෙන්නේ. ඔක අරින්න ඕනේ. එනියල්. කපන්න තියෙන්නේ. මෙතනින් අරින්නේ. ඉවරට දාලා මඩස්සේ. මලන් තාක්ෂණයේ දියුණු වෙන්නේ. Thieves එකේ වගේ නෙවෙයි. දැන් මේ කැලේනේ හරිනේ කැලේ තමයි. මේ කැලේ නෙමෙයි මේ තමයි. අර මුලින්ම අර පහනක් පොත් වල තියෙන තැන හොයාගන්න ඕනේ. දස් දෙයක් එක. දස් දෙයක් එක පහනක්. දාන්න පොඩ්ඩක්. ඔය බං ගස් දෙයක් එක පහනක් තියෙන්නේ. මට පේන්නේ නැද්ද? තියෙන උඩම පටන් ගන්න තේ. මේක නෙමෙයිද ඔබ බලන්නේ? ඔය පොඩ්ඩයි පොඩ්ඩයි. මේක නෙමෙයිද ඔබ බලන්නේ? ඔය මගුල නෙමෙයි කොයි දෙහා පැත්තේ එක මැප් එක බලපන්. මේක අර මේ මැප් එක කියන්නේ මේක නේ. ඒ මැප් එක නේ. ඒක නෙවෙයි ඒක නේ අපි ගත්ත. ඕකේ. ගස් දෙකයි වහනයි. හරි ඕකේ. ගස් දෙකයි වහනයි කියන්නේ මෙන්න මේ පළවෙනි රූපේ දින්නේ නිකන් වේලිච්ච ගස් දෙකුයි දකුණු පැත්තේ පහනක් වගේ අයිටම් එක. අම්මර මේ තියෙන්නේ. යා. දැන් ගිහලා දැන් කොහොමද යන්නේ? බලන්න මැප් එක විදියට ගිහිල්ලා නිදාගෙන හොයාගන්න තමයි තියෙන්නේ. Stick to the trail, swing to the right. Okay. මේ ආකාරයට යනවා. පාර තුනක් තියෙනවා. මෙතනින් දැන් අර කොට කැල්ලක් වගේ මේ අයිටම් එකක් තියෙනවා. ඒක නෑ නේ කොහෙවත්. ඒකට යන්නේ ඉතින් මොකක් හරි පාරකින් යන්න ඕනේ. එතනට වැටෙන්න. Stick to the trail, swing to the right. දකුණට ගිහින් බලමු. වලකුත් තියෙනවා. මේ තියෙන කොටේ. හරි. swing to the left quick hook කරනවා. පොඩ්ඩක් බෑනේ පොත් කියවන්නයි කැලේ ඇවිදින්නයි බෑ කරන්න වෙයි. swing to the left one. as soon as you can. දැනුත් ඇරලා යන්න පුළුවන්. අඩු මේ අඩු Guybrush නේද? මතක යනවා මතක එයාත් එහෙම කියන්නේ. මෙතනින් තමයි හැරෙන්න තියෙන්නේ නේ කියන්නේ හරි. left යන්න කිව්වා. quick as you can dance to the camp, that's the plan. camp එකක්. camp එකක් තියෙනවා හරි. තියෙනවා. අනේ නෝරු. ඊට පස්සේ trial the spin till someone sees. Then dance to the light to the sign in the trees. ඒ sign එකක් කොහෙද තියෙන්නේ? ඒක මගේ ඇල්ලනේ. මගේ ඇල්ල? අඩිපාර දිගේ බලය. මේකනේ අඩිපාර. අඩිපාර දිගේ යන්න අඩිපාර දිගේ යන්න. කිනිමෙලෙන් පස්සේ කොහටද ගිහින් තියෙන්නේ අඩිපාර? උඩට නෙමෙයි. ඌ මේ පැත්තට නේ අර මේ නෑ හරි මං කියන්නේ මැප් එකේ. අඩිපාර දිගේ යන්නේ ඒකේ. අම්මට හරිනේ හතර යට ඉඳන් උඩට නේ ආයේ. over the lock under the buff මොකක්? go to the grove.
of yellow flowers. මට කවි තේරෙන්නේ නෑ ඔයි මුන් හරියට නෑ. yellow flowers මට yellow හරි පේනවද? මෙතන ඉඳන් යන්න ඕනේ එතකොට ට්‍රයල් එක දිගට අර පැත්තට. ඔව් මං ගිය පැත්ත හරිනේ. හ්ම්. ඒකනේ කියන්නේ. නෑනේ කරන්නේ. හරි. red flowers තියෙනවා. red නෙමෙයිනේ නේ මොනවද මේ කියන්නේ? yellow ඒ flowers කියලා තියෙන්නේ. flowers කියලා නෙමෙයි. yellow flowers. ඒ flowers ද මට එච්චර oh flowers නෑ නෑ flowers. ඕකේ. මරුඩු තව ඒ දන්න ප්ලේස්. මෙතෙන් ඉපා. දැන් මේ දෙන්නේ අන්න ඊට yellow පස්සේ flowers තියෙනවා අන්න අතන ගයිබසුත් ඉන්නවා. ඊට පස්සේ ඔය යන්නේ මතකයි නැත්නම් ඊට Guybrush ඉල්ලගෙන අපිත් එක්ක. මතකයි till someone sees then dance to the light to the sign in the trees sign එකක් වෙයි. ඔය මෙතන මොකක්ද? මේ මෙතන අපි තියෙන sign එක. මෙතන හරන්නයි තියෙන්නේ දැන් ඉන්නේ. හරි බඩුවම් පුරා. chest of treasure hunter. යන් කොහෙද? අයිටම් එක හම්බුණා මේ. හරි ඔය ගෑල්ලා බා මොකද්ද මේ තියෙන්නේ? direction of legendary treasure hunter. අන්න කියනවා congratulations this is the where trials one ඉතින් කතා විදිහට මෙතන ඉවරුනේ trial එක. ඔව්. However, one of the governor Guybrush the challenge and reward have increased. What වැඩි කරලා තියෙනද? අමාරු කරලා තියෙන challenge එක. මේක විතරක් නෙමෙයි හරිද? This new step will continue the legendary trial of treasure hunter. මේ අලුත් step ටික follow කරන්න වෙනවා. හැබැයි එයි එහෙම කරලා තියෙන්නේ. අපි ගාව t-shirt ඉවරයිලු. ඔව් දුයිරේ නෝ. මොකද t-shirt එක උට හම්බෙන්නේ Guybrush මෙතනින්. පළවෙනි කතාවේදී. ඊට පස්සේ valid for one t-shirt. t-shirt ඉවරයි disappear කරලා. දැන් do the legendary monkey part නැති ඕන තියෙන ඉලක්කය. හරි. දැන් ඊළඟ කැලල කරන්න කලින් අපි මොකද කරන්න ඕන? මෙතනින් මේක ඉවරයි. මේ පාර කැලේ ඉවරයි මෙතනින් මේ පාර නේ. නෝනේ. අපි එළියට යනවා එහෙනම් කැලේ. එළිය මේ චේස් නේද ඉන්නේ. ඒක ඕනේ නේ. අවවාරෙම නේ යන්නේ. කෙලින් බලන්න. දැන් බලහෙන් කෙලින් බලන්න. ඒ ලිචක්කාරය කෑගුවේ. එන්න ඒ පැත්තට යන්න එපා ඉච්චයි. ඒ පැත්තට යන්න බලන්න. යන්න බෑ ඒ පැත්තට. අඩු අපි ආපු පාර කඩලාද? මේකනේ අපි ආවේ. නෑ අපි මේකෙන් නෙමෙයි ආවේ. මේකනේ මේ දායි. මේ වෙන කොහේ හරි මගුලක් මේ. අම්මලා දිලියන මේ දුවපන් අරු වෙවිල ගහයියකෝ. ඒ කියන්නේ ඌ තාම ඉන්නවා. ඌ බලාගෙන ඉන්නේ අපි ඒ කියන්නේ. පාර පරද්ද ගන්න නැතුව එන්න. මම උඹේ පස්සෙන් එනවා අම්මේ ඊට පස්සේ ගිහිල්ලා මොනවුලක් ඉද්ද. පෙන්ස අපි දුවලා යම් මේක ලිචක්කාරය CCTV වලින් බලාගෙන ඉන්නේ ඌ. හරියන්නේ උඩ ඇල්ලේ. දැන් අපි මොකද්ද කරන්න ඕනේ? ඊට පස්සේ එතෙ ඔය ඊළඟ මේක කරන්න ඕන. ඔය එක මොකද්ද මේ පේන් බ්‍රෂ් එකක් ඔය ගන්න පේන්. පේන්නද? බලන්න. මෙතන. ඕකේ. ඔක දිගට කරගෙන යන්නද? To the forest gate, dance on back, then dig your way to the artist shack. Okay. ඊට දෙකකෝ set your sight on the lantern pole. අතනද? බලන්න. පෝල් එකක් කියන්නේ මොකද මන් ලැන්ටර්න් පෝල් මේ කණුවටද? ඔව් ඒ වගේ එකක් තමයි. නැත්නම් මේ උඩද? ලැන්ටර්න් පෝල් කියන්නේ එල්ලෙන ලැන්ටර්න් එකක්. ඕකේ. හරි ඊට පස්සේ now dance මෙතනට මේක ඇස්සේ අපිට ඇහැ දකින්න අපේ මොකක්ද ඒක කියන්නේ? මෙව්වා. මොනවද ඒක කියන්නේ? මෙමරිස් දැන් අපි බලනවානේ දැන් මේව අපි ඔප්ෂනල් දේවල් හරි
මේ දේවල් ඔප්ෂනල් දේවල්. මෙතන තියෙනවා පොතක් මේ බලන්න. පොත. As a එලෙන් former ලියපු පොත් අපිට governor හම්බෙනවා and දැන්. frequent මේ ඔප්ෂනල් pirate, දේවල් පොඩ්ඩක් ඒවා I'm කියවලා used to බලන්න going where I ඕනේ. please. But right now, නෑ I එලෙන් want to නෑනේ spend එලෙන් the ගියා cells කිව්වනේ. with අය Otis. මේ ඇත්ත හොයාගෙන At පළවෙනි least everyone knows he's a prisoner. එකේ කොහෙද ගියේ? මොකක්ද එයාට උනේ? කියන එක එයා පොත්වල ලියලා තියෙනවා. එයා ගියේ ගමන. I knew ඉතින් there ඒකේ would be one person on Melee who could help මොකක්ද me මේ make කියලා. එතනින් Guybrush එළියට see ගිහිල්ලා the තියෙනවා. කියන්නේ truth. මෙතනින් පැනලා So එතනින් ගිහිල්ලා. tonight, I decided to visit Corinna at her voodoo shop. යා කොරිනා හම්බෙන්න ගිහිල්ලලු. The new I beg guards had God, other lady. ideas and told me the shop was closed. ෂොප් එක වහලා By ගිහේවලු. order of the governor. I considered forcing my way past, but something told me that'd be a bad idea. Okay. Guybrush barely again, knows yeah, I'm forest in the room area තමයි nowadays, Ah. but I should still have friends on Melee. කියන්නේ එයා අර ඉස්සරහා ගාඩ් ගෙන් දාලා තිබ්බනේ. ටවුන් එකට Someone යන්න with බැරි. a blade to watch my back. ඒ නිසා එයා තීරණය කළා ෆොරස්ට් එක The පැත්තට guards යන්න. have set up some sort of checkpoint leading leading into into town. That's why I That's will why be I will be taking taking the back route into the forest. ඒක කියන්නේ. Okay. ඒතල ගින් දින්න තුල. නෝකේ අහම්බෙන් දකිනවා එක පාට එක හරි. ඔව් පුතනේ. ඊට පස්සේ මෙහෙට එන්නකෝ. එතන ඔයාලා දැක්කද මෙතන තියෙනවා ඉනිම කුඩ නගින්න මේ. අර මේ උඩ කෑලි කෑලි තියෙන එකද මම දැක දැක දැක. නේද? ඉතින් ඒක කුඩට ගිහලා බලන්න. Okay. යම් ෆ්‍රෙන්ඩ්ස් අය රණුව එක ගහද්දි වෙන්නේ ස්ටෝරියම විතරක් නෙමෙයි හැමදේම ආයේ මේකේ තියෙන හැම ඇටයක්ම මේ හොයාගත්තා ඒකේ. ඔබට මොකද? දැන් මේක පොඩ උඩට ගිහලා බලුවාම ඉතින් දකින්න මෙන්න මේක. ඊට මොකක්ද තියෙන්නේ? අම්මට Have දාපොත. you ever had a dream that you were so totally convinced was reality? I find myself experiencing the opposite problem, and I'm not sure how to wake up. The pen I hold in my hand feels absolutely real. I can smell the dusty covers of my grandfather's spare journals and the salty air on the night breeze. Guybrush and I left Melee Island behind. How then has it caught up to us? And why is everyone acting so strangely? I කියන්නේ ඒගොල්ලෝ මේ අයිලන්ඩ් එකට The ඇවිල්ලා legend of Monkey Island, indeed. Hubby Dearest is eating it all up, of course, basking in praise for mighty pirate deeds he never accomplished. At first he was playing along, but now I think he's starting to believe it. While Guybrush holds court in the scum bar, I'm going to take a walk up to the lookout. Perhaps a fresh perspective will help me work out what's really going on here. Okay, යා මොකද්ද ලුකවුට් එකට ආවල උඹ උඩටද ගියේ කො? කොහොමද? උඩට හරි ඔතන. ඒ කියන්නේ ඒගොල්ලෝ අර මේකට ඇවිල්ලා ගෙවපු කාලේ ගැන තමයි කියන්නේ. මේ තැනට ඇවිල්ලා. මේ ලයිලට නෙමෙයි කියලා දැනගන්න කලින්. Yes. මේක තනින් යන් එහෙම. අර කුකුලගේ රද්දෙත් තිරගේ. හරි දැන් ඔයාගේ වැඩේ ඉස්සරහට කරන්න. දැන් මෙතනින් now dance to right find the talent soul fallen නේ අකුරු hand up ඔය මේ පැත්තට ගිහින් බලමු. මේක හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවනේ මේක කරා. ඒ අකුරු hand බෑවන්නේ F අකුරු T අකුරු වගේ. මේ මොකද්ද මේ? ඒ මොකද්ද? ඔයා ආයෙ මේක නවත්තලා. ඔයා නෑ දෙක එහා පිටුවේ තියෙන්නේ. ඔව් දෙක එහා පිටුවේ. දැන් මොකද කියන්නේ set to sides on the lantern ball now dance with the light find the fallen soul. හරිද? ඔව්. මේ තියෙන්නේ ඒක. මේක fallen soul එක. ඔය ඉතින් අර මේ පඹෙට්ට ගහලා තියෙන්නේ. වැටලා. ඕකේ. හරි. හරිද? ඊට පස්සේ මොකද කියන්නේ? Blades point the way so don't start hanging. Dance down the trail to the lonely wagon. wagon එකක් හොයාගන්නලු මේකේ තියෙන පිහි මේ පිහි තියෙන අර වැත්තටනේ. මේ වැත්තට. වැත්තට යන්න. මොකද්ද හොයාගන්නේ? wagon එකක් හොයාගන්න. wagon නේ. lonely wagon. ඔය තියෙන. ඔය තියෙන මේ. Okay. Now spin on your heel. There is no mistake. 2 dead giants mark the path to take. මේක ගස් දෙක. ඒකේ මැද්දෙන් තමයි පාත් එක වැටෙන්නේ එතකොට. කොහොම යනකොට dance down the slope
to the fisherman's rest. The hook of his line shows where to dance best. Okay. Hook. Hook එක කොයි පැත්තේ තියෙන්නේ? Hook එක. මාළු අල්ලනකොට hook එක තියෙන පැත්ත. මේ පැත්ත තමයි මේ තමයි බඩු තියෙන්නේ. නවුඩි තව ඉස්සරහට යන්න ඕනද? ඉස්සරහ චුට්ටක් ඉස්සරහට ගිහලා මම අම්මට වඩුවම. there we go. මේකෙත් තිබියන්කෝ දැන් කොළ ගෑන මේකේ තියෙන්නේ. අඩෝ ආයෙ කොලයක් යකෝ. තව එකක්. හරිද? දැන් ඊළඟ එක. Do the legend මගේ part 2. දැන් මොකද ඊළඟ මුලින්ම හොයාගන්න ඕන අපි? Peer to the trunk. නෑ. At the bumpy bridge. අම්මට ඒක මැද ගියන්කෝ තියෙන්නේ. You will start your dance, then south down the trail you need to. Friends. දැන් යන් උඩට. ඉතින් අපි මේ පාර දිගේ දැන් මේල් අයිලන්ඩ් එකේ දැන් සම්පූර්ණ පැත්ත එක්ස්ප්ලෝර් කරන්න යන්නේ. දැන් මේ පාර දිගේ මේ ඉස්සරහට යන්න අපි. මුන් අපි වටේ මෙක්කන් යනවා නේ. ඔව්. මේල් අයිලන්ඩ් එකේ පාර දින්නේ බම්පි බ්‍රිජ් එක. එක්ස්ප්ලෝර් කරන එක තමයි මේකේ අරමුණ. හදලා තියෙන මුළු මේල් අයිලන්ඩ් එක කවර වෙන්නේ. You will start your dance, then south down the trail you will need to south පැත්තට යන්න ඕනේ. south මම දන්නේ south කොහෙද තියෙන කියලා ඊටම බලන්න. කෙලින්. මේ south පැත්තට යන්න මොකද්ද හම්බ වෙනවා කියන්නේ? You will need a prance කියනවාද PRNC? මොකද? ඒ තියෙන්නේ බා. You will need to prance හරියට. ඒක යන්න කියලා කිය. ඒකොඩ වෙලා. A fork in the path, two roads in the night. Dance down the way which the three makes bright. ගහක එල්ලුණු මේක. එයින් පල්ලෙහාට යන්න තියෙන්නේ නේ. dance down. වань කියනවා. Dance down the way. Two roads in the night. Dance down the way which the three makes bright. ඒ කියන්නේ down the way කියලා කිව්වම down the way කියන්නේ පාරේ පල්ලෙහාට යන්න කියලා නෙමෙයි කියන්නේ. වේක හොයාගන්නලු ගහ වඩාත්ම එලි කරන. Okay. ඒකයි කියන්නේ. Which the tree makes bright. හරියට. ඊට පස්සේ dance through the woods. Through the woods, huh? Okay. We have through the trees. Through the trees. Jig the spot when folks take their dance through the woods. Ease. Trees. Jig to the spot. මේ ගස් අස්සෙන්. Where folks take their ease. ඔව් මේ ගස් අස්සෙන් යන්නලු. හරි. east. east නෙමෙයි east. හරිද? east. ඒ කියන්නේ ගස් අස්සෙන්. හරි. ඔතනින් ගියාට පස්සේ මේව නැහැනේ. ඔව්. මොකුත් නැහැ එතන. ඒක නෑ මේ ගස් අස්සෙන් උතෙන් බලන්න. ඔව්. එක. ඊට පස්සේ කියනවා peer through the tongues to the distant lights, start for their glow, then spin to the right. The distant light. Distant light එකක් පේනවද මෙතනද? Distant light එකක් පේනවද? Distant කියන්නේ නිමිතිද? නෑ ටිකක් ඈතින්. this අනේ මේකේ තියෙන මකුල වල හොයාගන්නත්. හරි මෙතන. දැන් මොකද කියන්නේ? පොඩ්ඩයි. To the right. Spin to the right. එතනින් මේ දකුණට. එතනින් දකුණට. හරි. ඊට පස්සේ මොකද කියන්නේ? By the lovers tree. Tree එකක් the ගහක්. base of the hill. Dance to their spot where the heart lies still. මේකද? ගහක්. මේ ගහේ heart එකක් ඇඳලා තියෙනවා. මේක. අන්න හරි. දැන් නවුඩික් අම්මට බඩු දෙනවා. කද්ද තියෙන? තව කොලයක්. හරිම හදලා. alright. ඊළඟ මොකද කියන්නේ? Legendary part 3. As from the heart south west to the bay, then sip through the air in the legend's way. Dance from the heart, okay. South west to the bay.
බේකට සවුත් වෙස්ට් පැත්තටනේ. අන්න ඒ පැත්තට යනකොට then zip through the air. zip line එක හම්බ වෙනවා. ලයින් එකක් හම්බෙන්න ඕන. in the legends way. legend කෙනෙක්ගේ දිහාට. ඒ පැත්තට යන්න බෑ. south west පැත්තට යනකොට zip line එක තියෙන්න ඕන වැඩේ හරියට. yep. අන්න මේ තියෙනවා බඩු තියෙනවා. ඒ වගේම legends way කියන්නේ අර ගෙදර කාගේ දාලා තියෙන දැක්කද? ඒ ගෙදර තමයි ස්නේක්ගේ හට් එක ඔය තියෙන්නේ. අපිට උගන්නන එක්කෙනාගේ. අඩු සටහන් උගන්නන. සෝඩ් මාස්ටර්. සෝඩ් මාස්ටර්ගේ උගන්නන එක්කෙනා. අම්මට. සෝඩ් මාස්ටර් නෙමෙයි. ඔව් අපිට උගන්නන. දැන් මොකද කියන්නේ? Turn your back to the moon, look down below, dance to 6 flags in the torchlight's glow. කොයිද ඒක තියෙන්නේ? Turn your back to the moon. moon කියන්නේ හඳ පේන තැනකට එන්නේ මේ හැටි. හරිද? මේ තියෙන moon. හරි. ඔහෙ නේ මෙහෙ. ඈ මෙතෙන්ට පේන්නේ? උතන්ට මෙන්න මෙහෙ. තව කණ්ඩියක්. Turn your back to the moon. ඉස්සරහට නෙමෙයි back. පිටිපස්ස ආරම්භ. Okay. Look down below. the below. බලලා බලන්න. කොඩි හයක් තියෙන්න ඕන. කොඩි? අරන් පේනවා. මෙතනින් බලන්න. කොඩි හය. හරි. පේනවා. දැන් එතනට යන්න. වටේකින් ගිහින් මෙතෙන්ටම නේ ආවේ ඔක. ඒක එහෙම තමයි. ඕකේ කොඩි 6 තියෙනවා දැන්. easy. දැන් මොකද කියන්නේ? Dance past the wrecks. Skip through the night. Till the monster meal is in your sight. Monster's meal. Monster කෙනෙක් හිටියා මං කියන්නේ කවුද? Dance past the wrecks. Monster මං කියන්නේ කවුද හිටියේ monster? Guybrush නෙමෙයි අර මොකද? අර නම මතක නෑ. නෑ. මෙයා ට්‍රෝල් කෙනෙක් හිටියා. කාලමේ යන්න දෙන්න තුමතද? දැන් රෙක් එකක් පහු කරලා යන්න කියන්නේ. රෙක් කියන්නේ මුගේ මේ මුගේ කැඩිච්ච නැව්වද? මූ ඉක්ුණන්නේ කැඩිච්ච නැව්වද? පෙත් නෑ මූ. හරි. මේ තියෙන ට්‍රෝල් ගේ මූණ. යන්න දිගලුල ගිහිල්ලා. Till the monster's meal in your sight. මේ monster meal එක මේ ඔය තියෙන. ඔව්. හරි. meal එක තමයි තියෙන්නේ. ඌ කාපුවනේ මේ තියෙන්නේ. It is over the bridge to the broken cart, then spin to the over to the bridge. Spin to the right. එහා පැත්ත. ඔකේ ගිහින් බලමු ඔක්කොම ගනින් ඔක්කොම කියනවා මට. කාට් එකක් තියෙනවනේ bridge එකේ එහා පැත්ත. තියෙනවා. මෙතන. මේක. Then spin to the right. Okay. Spy the light, take heart. අතන එළියක් තියෙන එකද? මේ. ඒකේ මෙතන පොතක් තියෙනවා. කො? Oh, the day I'm having. I suppose I should have known the bridge to Smirk's place would be impassable, and that LeChuck's crew would be waiting for me. Fortunately, I was already in a really foul mood, so I had a few choice insults in mind to throw them off balance before they could surround me. It didn't take long before my trusty tree branch was reduced to matchwood, but I had one more ace up my sleeve. Good to know the root beer approach still works. Root beer තිබිලා. This fog though, it's more than a spot of sea mist, and it's closing in around me. It won't be long before the whole island's swallowed up. And if that happens, I'm sorry, Guybrush. I have to save myself before I can save you. At least you'll be safe. මේ Guybrushට කියනවා මේ එයාව බේරගන්න ඕනේ Guybrush බේරන්න කලින් කියලා. ඔව් ඉතින් මොකද එයා සේෆ් නෙමෙයි කියත්. At least you will be safe in your dreamland. අර කියවනේ ස්ටෑන්ඩ් ගාව තිබ්බ එක තේරුණා නේ? ඔව්.
ඒකෙදී යා නැවක් කරගෙන ගිහිල්ලා. එහෙනම් අරගෙන නැහැ. අල්ලගෙන නැහැ. ඔව් අල්ලගෙන නැහැ. ඉස්ටර්න්ගේ නැවක් කරන් ගිහිල්ලා. ඌ ගිහිල්ලා. අපි මේ කතා කරන්නේ ෆ්‍රෙන්ඩ්ස් ගයිබ්‍රෂ්ගේ වයිෆ් කියන. හරිද? උන් කට්ටිය හොල්මන් එන්න එපා. හරි. දැන් කො මොකද තියෙන්නේ? Slip through the rocks, you have done just fine. Slip through the rocks. හරි. ගියා මේ ගලස ගැන කියන්නේ. yes. Till a monster meal in අනේ මොකක්ද කියන්නේ? Very of the lantern shine. Now one last dig. හරි ගොඩ තියෙනවා බලන්න. golden test. ඒක තමයි පාස් එක. ඉතින්නේ. අන්න තියෙනවා ටෝපි එක. මුගේ කම්ම ගියන්කො දෙන්නේ මූට ගහන්න The trophy of legendary treasure hunter. අම්මඩු. Why, it's even more spectacular than and it will make a fine ingredient for a most exquisite elixir. යකෝ මේකත් දාලා ඉලික්ස් එකක් හදන්න දෙන්නේ. අම්මට ඒක දෙන්නත් පුළුවන් යකෝ. ඔව් ඒ තුන එකතු කරන එකට මතකයන් ටික එකතු කරනවා. You have yet to conquer the legendary trial of thievery. A precious idol now lies in the hands of a devious trickster who must be outwitted before it can be claimed. Do not be discouraged by the legendary trial of the sword. Out in the forest, someone waits to guide your blade on its path to glory. දැන් මෙතන සෝඩ් අපි සෝඩ් ෆයිට් කරන දන්නවනේ. ඒත් ප්‍රශ්නේ තියෙන CUTS එකේ තියෙන සෝඩ් ෆයිට් ක්‍රමය නෙමෙයි මේකේ පාවිච්චි වෙන්නේ. මේකේ පාවිච්චි වෙන්නේ ඉන්සාල් සෝඩ් ෆයිටින්. අපි දන්නේ ඉන්සාල් සෝඩ් ෆයිටින්. ඒකින් දෙක ඉගෙන ගන්න. ඉගෙන ගන්න තමයි ස්මේක් එක හම්බෙන්නේ යන්නේ. හැබැයි අපි දැන් ස්මේක් එක හම්බෙන්න යන්න කලින් අපි ස්මේක් එක හම්බෙන්න යන්න සල්ලි ගන්න බෑ. දැන් අපි ලේසි මේක මුලට දාගමු. මොකද්ද? ඉන්නවනේ. මෙයාගේ වැඩේ. නැවරන් එක ලේසිනේ. දැන් අපි දැක්කනේ හුක් අයිලන්ඩ් එක කොහෙද තිබ්බේ කියලා මීත් හුක් ඉන්න තැන. නේ එතනට ගිහිල්ලා මීත් හුක් හම්බුනේ ඉස්සර. යා. උදේට ගිහලා යාගේ බිල් එක ඉල්ල ගත්තා. දැන් කොහමද ඉල්ල ගමු බේ. අපි කොහමද ඉල්ලගෙන උට ගෙනත් දෙන්න උට වැඩේ. හුක් අයිලන්ඩ්. නෙක්ස්ට් රූම් යා. හුක් අයිලන්ඩ් එක තමයි වෙති හැබැයි. යම් ෆේස් ඔක තමයි මීත් හුක් ඉන්නේ. මීත් හුක් කියන්නේ කොහොමද? මුලදී කිව්වා මේ අගදී මතක නෑ දැන්. ගයිබර්ස්ගේ කිව් එකේ හිටපු කෙනෙක්. කිව් එකට යා බඳව ගන්නවා ලිචක් ඇවිල්ලා පස්සේ බඳව ගන්න. මේ ෆෙන්ස් ඔයාලා මේ කන්ෆියුස් වෙන්න එපා. අපි මේ දවස් දෙක ගන්න මේක මේ පළවෙනි දවසේ අපි ගැහුවේ භාගයයි. පොඩ්ඩක් කෙලවීමක් සිදු වුණා. මේ ඒකින්ද මටවත් මතක නෑ පළවෙනි දවසේ වෙච්ච ඔයාලට ඉතින් එක වීඩියෝ එකකින් එනවා. මොකද බයි හොල්මනක් වගේ ගන්න. ඒක තමයි මොකද සතෙක් ඉන්න. ඊළ කතා කරලා හරියට. ගෙදර කවුද? මම කියන්නේ මේ ට්‍රස්පාසින් බම් මෙහෙම යන්නේ ගන්නේ. If you're here to be amazed by the natural wonders of Meat Hook's astonishing animal attractions, you're too late. We're out of business, and soon I'll be out of here for good. මෙතනින් යන්න තමයි නැවරන් තියෙන්නේ නේද? ඇයි කියලා නෝකද කේස් එක කියලා. I already told you we're closed. If you're here to quake in the terror of the murderous winged devil known as the Beast, you're out of luck. It's not so long ago, it was Meat Hook's house of astonishing animal attractions. That's me. I'm Meat Hook. But then LeChuck's crew turned up looking for trouble. They broke in here, spilled my breakfast, and started ransacking the place. I got so mad, I had no choice but to unleash the raw power and merciless fury of our star attraction, the Beast. The Beast. The Beast කියන්නේ මොකද හතෙද්ද? Sure it worked. Nobody except the legend of Monkey Island is brave enough to look the Beast in the eye and live to tell the tale. They ran like crazy. Okay. The legend of the Monkey Island is brave enough to look the beast in the eye and live to tell the tale. They ran like crazy. The trouble is, once freed from its vault,
The beast is unstoppable. It escaped into the wild to seek new prey, and now I'm ruined. මුගේ සතා නැති වෙච්චින්න මුට කෙලවුණා කියලා කියන්නේ කොහෙද the beast is unstoppable කැලේට දිව්වලු භයානකයි ඉතින් මෙතන ඉන්න why can't go find the beast? Are you kidding me? The beast is unfathomably savage. It almost put me out of business years ago by mauling a tourist. මේ සැවෙච්ච කල්ලු මේ out of business කෝ ඒක out of business කරලා මුගේ business නැති කරාලු මේ tourist කෙනෙක්ට කියලා ඉඳ ගිල්ල. The only one around here who's fearless enough to tame the beast is the legend of Monkey Island. ඒ භයානක සතෙක්. The only one around here to fearless. මෙතන බය නැති එකෙක්ටම ඉන්නේ අරුට මුහුණ දෙන්න legend of Monkey Island. Obviously, he was the first person I asked for help, Abi but he try never කරලා replied. මුද එල්ලලු කවදා reply කරේ නෑලු. Oh yeah? Well, you'd think he'd be a little more friendly to his old crewmates. He and I traveled all the way to Monkey Island try කරලා together. Of course, he did do most of the actual work. හරි මුගෙන මුගේ පරණ ක්‍රෝමේට් කෙනෙක් වුණත් උදව් කරේ නෑලු. This place has seen better days. You don't need to tell me. LeChuck's crew really tore up my home. Without my star attraction, I don't know how I'm gonna rebuild. Nope, it's too dangerous to keep them anywhere near the beast. All I have left is my talking tattoo Roger, and he doesn't feel like saying Talking much. tattoo Roger කියන මේ මුගේ පපුවේ තියෙන tattoo එකද? It's only going to get worse when the townsfolk realize I've unleashed an unstoppable killing machine to roam freely across Melee Island. Okay. It breaks my heart to say it, but that's why I've decided to leave. My new ship is already bought and paid for. Soon I'll be setting sail for a new life. Go outside alone at night with a ferocious beast on the loose? Ha! Are you kidding me? You must be even crazier than you look. හැමෝම එක් කියනවා නේ බා. You must be even crazier than you look. I'm here about the headless Sorry, monkey. Okay. but that ship belongs to me now. දැන් I need to leave. With the beast gone, there's nothing left for me here. What if I could bring the beast back You? home? Har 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 har. That's a good one. And මොහිනා එනවා. අඩු. Even if you could somehow tame the beast, there's a bunch of preparation work you'd have to handle to stop it escaping again. Okay. ඌ අල්ලගත්තත් ඌ ආයේ පැනලා යන්න නැති වෙන්න වැඩ ටිකක් කරන්නලු අපි. I'm game if you are. Wow, you really mean it. I don't know what to say. Not even the legend of Monkey Island has ever been this nice to me. මූ දැන් මුට කවුරුවත් මෙච්චර හොඳින් කතා කරලා නෑ මෙච්චර. Okay, let's do it. But I'm in charge. I'll give the orders and you can handle the manual labor. Okay, ඌ in charge ලූ දෙන්න First things first. We need to fix up that cage. Get rid of those broken cutlasses and find some place to repair the door. I bet there are plenty lying around outside. කූඩුවක් අර හදන්න. බීස්ට් අල්ලන්න යන්නද? බීස්ට් අල්ලන්න කේජ් එක හොයාගන්න ඕන හරිද? කේජ් එක. නැති නේ මේ බලන්න. ඉස්සෙල්ලම ඔකේ දැන් වර බලහම මේ සතා මේව කරගෙන කඩාගෙන ගිහිල්ලා තියෙනවා. අයින් කරමු. කූඩු හදන්නත් උනානේ නැවක් ගන්න. ඌරික් කුඩු වෙන්නකෝ. මේ බැරල තව තියෙනවා මේ අට්ලස් වටේ. මම තැනම කඩු ගහලා පාලා. මිනි එක්කද මම උදා කියලා දෙන්නේ. භයානක සතු. පොලිස් කෙනෙක්ට ගහන්න කියලා කිව්වනේ. එච්චරයි. ඒකෝ පැන්න. පැන්න ගිහලා තියෙන අර කඩාගෙන ගිහිල්ලා අර උඩ අර පිටිය ආවනේ. දැන් මේ ලීයෝ නෙදී. ලී හොයන්න වෙනවා එන. හොයාගන්න පුළුවන් ලී එහෙනම්.
එලියද මේ බැරල් වල නෑනේ. යතේ නෑනේ. තේක අතෙත් නෑ බැරල් වල මුකුත් නෑනේ එළිය හොයාගන්න නැහැ. මේ දෙන්න. වීඩියෝ ගන්න. ඕන් අරු කෑ ගහනවා. හරි. පුතා. කොහොමද මේව කරන්නේ? ඒක තමයි දැන් සතික්ගෙන් මැරලා යන්න වෙයිද දන්නේ මේ මෙච්චර අර මේ ප්‍රශ්නයක් හදන්න. බොස් ෆයිට්. අපමණ බොස් ෆයිට් එක. පීසනේ පටන් ගන්න යන්න බෑස්. ඊට කලින් කුඩුවක් හදන්න තියෙනවා. Oh, mother of pearl! The lever that shuts the door is broken. We'll need some kind of handle to repair it. Something sturdy, too. Driftwood won't last 5 seconds. Go and see what you can find. දොරට මේක හයි කරන්න ඉවරේ උත්තට. නැත්නම් මේක වහන්න බෑනේ හදිසියෙ. ඒලා ඉවරයක් වගේ. කැලේට ගිහිල්ලා කුටි කන්න වෙයිද දන්නේ තාතාගෙන්. ඕන්න කැලේට ගිහිල්ලා බලමු. එනේ යන්න තැන නැහැ. කැලේ ගහක් කපාගෙන මුඩක් දාලා මේ එකක් දාගෙන. අන්නර ඇස් තියනවා. ඒකනේ මාර බලපං කාර. ඒ අර ඔල්මා ඔව් ඒ සතා නෙමෙයිද? සතා නෙමෙයි. මේ හොල්මන් වගේ ඉන්නවා. අද්දවක් කියකෝ. අරවලා මියුසික් එකකුත් යන වෙන ක්‍රීපි මියුසික් එක. මේකෙන් ගත්ත එක. මොක් ට්‍රී එක. දූපන්. යකෝ අර බලපන් හොල්මන් නෙමෙයි. මෙතන මොකද යකෝ ටූරිස්ට් ලේන මේ හොල්මන් ගුහාව කරා. Okay, listen up. This next part is of the utmost importance. Okay. I need you to bring me some concentrated banana grease. It has to be the banana kind. Banana grease. You got that? Banana grease ඕනේ. දැන් ඕක මේවා කරන්නේ grease එකේ. දැන් ඉර වෙලානේ දැන් ඔය යකඩ grease banana grease. ඔයාගනි banana grease එක තියෙනවා. අයියෝ මූණන් හරියන්නේම නෑ. ගේ ඇතුලේ බලන්න. ඒක ගේ ඇතුලේ තියෙනවා. මොකද ඉතින් මූ ගාන එක තියෙනවා banana grease. ඔබ හදන්නේ ඒක. තියෙනවා. නෑ ඒක ඇතුලේ නෑ. ඉර උනාද බලන්න හැමතැනම බලන්න. banana grease. නෑ ඒකෙත් නෑ. මොකෝ අකුල් දෙක ගාව තියන් අපිට ගේන්න කියන්නේ නේ. මේ මෙතනත් එකක් තියෙනවා. මේ ඉතින් nice. ඉතින් කියලා දෙන්න බා. Ha! You found it! This stuff goes great with a bowl of the captain's crunch. Bossing you around is giving me an appetite. All that's left now is to capture the beast. Its lair is in a cave near here, but you'll be torn apart if you go in unprepared. Lucky for you, there's a shanty that helps to quell its murderous rage. I have the two written down somewhere. Okay, shanty එකක් තියෙනවලු ඒක ඒක වාචි කරලා තෝ හීලා කරගන්න ඕන. ඔය දැන් ලියලා දිනව කියන්නේ කොහෙද? කොහෙද ඒක හොයන්නේ මේක ඇතුළේද? ඔක ඇතුළේ කොහෙද ඇති දැන්? අයියෝ. ඒක බලන්න කාමරේ හැම බලන්න ඔය කාමරේ උඩ දාලා ඉන්නේ. උඩ. මේදී? Okay. And the Santi episode is Summon the Beast. ගහලා බලන්න පුළුවන් අපිට. Summon the Beast. Anything? Summon the Megalodon. Summon the Megalodon එක මේකනේ. හරි. එන දෙයිදී උගේ කේව් එකට ගිහිල්ලා වැඩේ පටන් ගන්න තියෙයි. ඊළ කරගත්තා. ඔව්. ඊළ ඌව මරන්නත් බෑනේ මාරු ඉන්නේ මේ පැත්තේ නේ. මරන්න නැතුව අල්ල ගන්න ඕනේ. කොහොම යා? එහෙනම් ඉතින් මේ গিitar එක මතේ තියා කියන්නේ. දැක්කම ගාලා. ඔන්න දැන් උඩට වෙතරින් ගිහිල්ලා තින්නේ නේද?
අර කූරගෙන දංගල් දංගල් කඩාගෙන අම්මට සිරියනය ඔමු මේ අද හරි හරි පුකුලෙද්දම පුකුලෙද්දම සතෙක් කුරුල්ලෙක් කොහොමද එන්න වෙතන්ට එලා ගහපන් බලමු සතු ඌ සද්ද දාන එක නතර වුණානේ ඕ යකෝ අර මියුසික් එකේ ලස්සන අනේ අම්බේ බං උගේ නම බීස් අයියෝ බලන්න මේ ගිරවෙක් අල්ල ගන්නට අයියෝ ගිරවෙට්ට බය ඉඳලා තියෙන මුගේ නම නම් බීස්ටෝ අයියෝ සල්ලි අයියෝ බලපංකෝ පයිරේට් කෙනෙක් කියවද අර උගේ සතුට Back in the cage and shut the door. බයද දාලා වහන්න I don't believe it. You have the guts, the courage, the sheer audacity to face down the beast in its lair and wrestle it back into captivity. And you're still alive. Now I can rebuild my shattered dreams and make this place the tourist trap it was always destined to be. Here, take my bill of sale. I don't need a ship anymore. I'm staying right here on Hook Island to guard the beast and rake in the silver. ඒක කතා කරලා අහනවා ඇයි ඔයා ගියේ නැත්තේ කියලා අහනවා Thanks again for capturing Why did the the beast beast. sound so Now I fearless can back work there? on some new attractions. Huh? Oh, this island has really weird acoustics. You wouldn't believe it, but on the mainland, I'm considered to be very soft-spoken. In the mainland I'm considered to be very soft spoken ඒ කියන්නේ මූ දැන් මේ මූ ගිහිල්ලා නැත්තේ කියලා දන්නවා නේ මුලින් කියනවා ඒක මේ ඒ කියන්නේ එයා ඌ ගිහින් නැත්තේ මේ මොකද්ද ඔය දැන් නැව අරගෙන උට එහෙ යන්න තිබ්බනේ ඔව් ඌ ගිහින් නැතුව වෙදලා ඉන්නේ හේතුව මේ ඌ උදේනක ඉඳලා තින්නේ අරු ගරු ගයි ඔව් ගහයි කියලා බය මේ උදේනක ඉඳලා ඉතින් මේ ලයිලට ජීවිතේ උදේ වෙන්නේ නැහැ ඒක තමයි ඌ තාම ඉන්නත් උදේ වුණා නම් ඌ යනවා මං කිය ඕන මීට්ටු කම්මන දැන් හරි දැන් එනම් මේක අපි ගිහින් දෙමු අරුට අපි යම් ෆ්‍රෙන්ඩ්ස් අදියරෙන් අදියර වැඩ අවසන් කරගෙන යනවා තව එකයි තියෙන්නේ නේ මේ කරන් පස්සේ මේ කරන් පස්සේ එකක් නෙමෙයි තිය අර කොහොමද උස්සන්නත් එක ඔව් ඒ උස්සන අමාරුයි අපි ඌ දැන් මේව කරගෙන කොහොම හරි ඌ ඇතුළට ගියා මොකද යතුරු බෑනේ යතුරු මෙහෙම අර ඇතුළේ තියෙන එක ගන්නත් ඕනේ නේ උගේ ඔෆිස් එක ඇතුළේ තියෙන ඒකට ඉතින් ඌ පොඩ්ඩක් හෙට මෙහෙට ආවාගෙන නැත්නම් ඌ සරවුන්ඩ් කරලා මොකක් හරි කරලා කරන්න එනවා ඉතින් මං ගෑලන්ඩ් එකේ ගේම් එක ගැහුවා නම් දන්නවා වීස් කියන්නේ කවුද ගෑවේ නෑනේ ඒක මං කොහෙවත් මාත් එක්ක මේක කරේ නෑ මොකද මං දැන හිටියා මූ මේකට දානවා මම කතාවෙත් ඒක නෑ සෙට් නෑ වෑ බීස් තමා මරුම බීස් උගේ නම බීස් එතකොට සූරගෙන කඩාගෙන ගිහින් තිබ්බේ මොකෙද්ද අනේ අද උගේ තියෙන තමයි දැන් බිල් එක දීලා බලන්න මොකද දෙන්න නෑ අපිට යකෝ බොහොම අමාරුවෙන් බීස් කෙනෙක් අත්තල්ලා බිල් එක අරන් ගන්න
මචං If you hurry, you could probably still catch Meat Hook before he leaves. Well, aren't you the shrewd negotiator? Congratulations! And now that you've got a ship, it's time to talk about all the extra features you'll be needing. යකෝ the features ගැන කතා කරන්නත් වෙනවා. ඉතින් Canon එක ගැන අහලා බලන්න. We've been getting some great deals in stock. Hey, how about a little breathing room? Ooh, now I really shouldn't have left these on display. They're actually reserved for a very important client who's one of my most loyal customers. But you know what? I really feel like we've bonded today. There's a genuine connection forming between us. That's why I couldn't bear to see you go into battle without these cannons. I just don't know how I'd live with myself. If you want them, they're yours. Okay, or did you have a different purchase in mind? තව දේවල් ගැන අහලා බලන්න. දැන් මම අරගෙන තුල යන්නේ නැහැ නේද? යන්න මේ ගැන මේ ටිකත් අහලා බලන්න. You know, nothing screams pirate like standing at the helm of your ship, gripping the wheel tightly as you steer this way. But tell me, you thought what would happen if that wheel suddenly exploded, skewering you with 1,000,000 deadly shards? I've seen it happen. That's why I always keep at least one of these in stock. You're not just buying a new wheel, you're buying peace of mind. You can't put a price on that. Now, has anything else caught your eye? Ooh, one of these beauties. I'll just be squeezing past. Now I know what you're thinking. You're thinking, Stan, my ship already has a capstan. But you know what she doesn't have? She doesn't have a bona fide obsidian capstan with improved ratcheting, easy glide rotational action, and custom grip intensifiers, of course. You've heard the saying, weigh anchor. Well, this, my friend, is the only way to anchor. What else can I show you today? What else can I show you? මේ පැත්තේ කැප්ටන් අපි කැප්ටන් කැබින් එකට ඕන කරන බඩු. Now this is an item for the discerning ship captain. Why cram all your outfits in a moldy old clothing chest when you could store them in style? That's solid wood from a genuine tree. An unpickable lock and key mechanism, and just look how spacious it is. It's big enough to play hide and seek. Sure, absolutely it is. Allow me to offer a demonstration. hide and seek එකට. Allow me to අම්මඩු අගුල දාපන්. See you over there, you know. උయ్యෝ. අයියෝ ගියානේ. අරක ගන්න නෙමෙයි තියෙන්නේ. ඒක ගන්න මූට පේනවනේ ඒක ඇතුලේ. That's solid wood from a genuine tree. An unpickable lock and sure, absolutely. මූට පේන්න දෙන්නේ නැහැ. හරිද? ඔන්න බලන්න. හරි අගුල දාමු ගියේම. යතුරක් තියෙනවා මේකේ. හරි යතුර තියෙනවා. දාන්න. There. See? Plenty of room to hide. And I'm wearing my hands around too. ගන්නද මේක? ඔව් ගන්න. An entire crew in here. මේක වැටුණා. ගනි. Really carve yourself out some personal space aboard ship. මේක හංගන්න ඕනේ නැද්ද? නෑ ඕකේ අරපන්. මේක හරියට හරි. අන්න. But I stay here, who will help you cupboard? Technical issue එක අලුවර. මේක අරින්න බෑ නේ බා. බලන්නකොට කොහොමද අරින්නේ කියන්නේ? කොහොමද ඒක අරින්න දෙන්නේ? හොඳට බලන්න. ආරු කෑ ගහනවා. ඌ කඩාගෙන එන්නේ නැහැ නේ ඌක. නෑ. මේක බලන්න හොඳට බලන්න. දන්නේ නැහැ නේද ඒක සේප් එකේ කෝඩ් එක ඉතින් ඒක කොච්චර කරේ කොතන මම දන්නේ කොහොමද දැනගන්නේ ඔයා දන්නේ නැති මෙතන පොතක් තියෙනවා මේ කියලා ගන්න අන්න පොතේ තියෙනවා අන්න විස්තර තියෙන ඔක්කොම නැවුවල ship monkey owner tree monkeys මේ සීමංකි කියලා නැවක් තියෙනවා මං කියලා තුන් දෙන්නේ බං ඕනේ ඒද
මගට දුන්න නෙවෙයි සීමකි කියන මුගේ ඉස්වන එක. robot not named curse captain headless monkey අන්න කර්ස් කැප්ටන් ගේ නැමති නමත තියක. get smart to fix bridge costing me business visit house of mojo to ask about malfunctioning jacket ඒක කපලමු. ඒක තමයි ඔය හදාගෙන දාගෙන හරි malfunctioning jacket නේ හරි හරියට අර එහෙම ඩිසයින් එකක් යන එක. left 3 right 4 left 3 ඒක කෝඩ් එක. left 3 එකයි දෙකයි තුනයි right 3 right 4 නේද? දෙකයි තුනයි හතරයි. left 3 දෙකයි තුනයි. අම්මට හුදු. අන්න බඩ තියෙනවා ඉතින්. හරි. මට සීරි. කරගෙන යන්න. යාර ගෑනු කෙනා ඉන්නද මෙතෙන්ට? Despite some questionable methods, you have claimed the idol of many questionable method තමයි ඉතින්. I shall use it to pep the potency of my potion. ගන්න. Do not be discouraged by the legendary trial of the sword. Out in the forest, someone waits to guide your blade on its path to glory. Out in the woods, someone. අර ගාරු කෑ ගහන වෙඩි පොඩ්ඩක්. අර ගන්න ඕනේ. බලන්න. Welcome to Stan's previous video. I'll be right out. I hope. Ammo. Sorry, occupado. මොකක්ද කරන්න බලන්න බලන්න. Hello? ඌ කෑ ගහන වෙඩිනේ. You'll have to make an appointment. I'm a little busy right now. Call back later. What is going on out there? Someone get me out of here. Why can I smell salt water? Why do I feel seasick? Hey, this thing actually makes for a pretty good ship. There may just be a market for these. ඒක තිබුණා නේරෝවා. අයියෝයි. අප්පගේ නෑ ලෙක්කු. ඌ යනවා දිගටම යනවා ඌ. ඌ යනවා. ගොල්ලෝ අපි ගියා. හරි එන ඌ ඉවරයි. හරි. අපි මෙතන කවුරුත් නැහැ දැන් නෑ ඌ කරන්නේ. හරි. දැන් ඉතින් අපි ඊළඟට ඉන්න බයි. අර නෑ අතෙන්ට යන්න ඕනේ අරේ ගාවට. එයා හැබැයි 400ක් ගන්නවා. 400ක් ගන්න ඉඳලා 400ක් හොයා ගන්න වෙනවා. 400ක් හොයා ගන්න අපිට සර්කස් එකට යන්න. අයියා. අපි සර්කස් එකට ගිහිල්ලා අපි සල්ලි හොයාගෙන ඊට පස්සේ අතන ගිහිල්ලා කඩු සටන් ඉගෙනගෙන සෝඩ් මාස්ටර් පරාද කරලා ඒකිනුත් ගමු මේ වෙද්දි. ඕකේ. දැන් ෆ්‍රෙන්ඩ්ස් අපි සර්කස් එක කරා එදී යන්න යන්න. අම්මලා දින සර්කස් එක. මේ වීඩියෝ එක පැය කීයක් වෙයිද දන්නේ නැහැ ෆ්‍රෙන්ඩ්ස්. දැන් මේ රෙකෝඩ් එක පැය 1යි නේද 10යි ගන්න රෙකෝඩ් එක පැය එකමාරයි. අරුණු තව එකක් ගේ පිටිම තියෙනවා. ඔව් තව මේකක් තියෙනවා එහෙම පිටිම කරන්න. මනමු මේලේ අයිලන්ඩ් ස්පෙක්ටකියුලර්. අදේ ඒක වෙනස් සිද්ධියක්. කොහේ මේ ඇති? මේ තියෙන්නේ වෙනම සිද්ධියක් ඒක. ස්පෙක්ටකියුලර්. ස්පෙක්ටකියුලර්. මම හිතුවේ මේකේ නම කියලා. සර්කස් එකේ නම නෙමෙයි. ඒ ඉවෙන්ට් එක මොකක් කරේ ඒගොල්ලන්. ඕක තිබ්බේ නෑ මං කියලා ටික. ඕකේ. අන්න ගයිබස්. උඹ මේක විසාලද? ගයිබස් කෝල්මන. ඊම් බලන්න නැතුල්ද? Hello. Believe what I'm hearing. You are so irresponsible. Me? You're the one who insisted upon audience participation. People only take part if there's a big flashy prize.
But 10,000 pieces of egg? Eh? We don't have that kind of money. Won't you relax? Nobody is actually going to succeed at this. It's impossible. They'll my try God, you and know, fall, Louis. the audience will laugh and everyone will go home happy. We don't know that it's impossible. And we can't possibly test it ourselves. So we find a volunteer. Stop being such a meathead. Fishhead, Toady, whistle. shush, we have company. අපි කරන්න ගටදී වැඩි Welcome! Come in. Your timing could not be better. How would you like a chance to win a prize? A grand prize A glorious grand prize? of 10,000 pieces of eight Or thereabouts. by being the first to try our death-defying But perfectly safe, huh? Melee Island Spectacular. The latest, ඒකට තමයි කියන්නේ. greatest creation of the amazing, තියෙන තරන් acrobatic, Fabulous, flying, phenomenal. Fettuccine Brothers! That's us. When you are ready to become a superstar, talk to my brother Bill about your costume. And my brother Alfredo to go through the routine. We'll be ready when you are. ඕකේ කතා කරලා අහලා බලන්න විස්තර මෙයාගේ නැහන්න You have to be in costume to take part in the Melee Island Spectacular. If you don't have that yet, you can pick one up from over there. Have you never been to the circus? All of the performers are expected to dress up. It adds so much spectacle to our acts. අපන හැමෝම මහනෝ කවදාසගත්තකින් නැත් ඇනුම අඳන්න මෝන The most important part of your costume is the safety helmet. That is absolutely non-negotiable for anyone who's being fired from a Fettuccine Brothers cannon. සේෆ්ටි හෙල්මට් එක අනිවාර්යෙන් ඕනේ මුගේ කැනන් එකකින් මූ අපිව කැනන් එකට දර වෙඩි තියෙනද යන්නේ I don't normally use the helmet. Well, you do here. That way you get spared a headache and we get spared an embarrassing and financially debilitating lawsuit. මුන්නිකන් කතා කරන්නේ මේ මුක්කු දර නිකන් ඉටලි මේ වගේ What's the price if I It is win? an unbelievable, unprecedented, ඒක නේද? life-changing 10,000 pieces of eight. Enough to make 10,000 all your pieces of Melee eight. Island dreams come true. Do you two really have that kind of Of point? course we do. I am insulted you would even think that we would try to cheat you. Now stop bad-mouthing our circus and try the challenge. Why hold a circus on an island full of pirates? Pirates and the circuses are a perfect fit. That's why. You just have to think about it logically. Pirates are all about death-defying acts of courage and skill, balancing on narrow beams high in the air and facing down the ferocious animals. But honestly, what pirates love most of all is watching other people make fools of themselves in the public. That is why we want to include the soccer, the members of the audience. You can ring that bell all you want, but the challenge doesn't count until you get into the costume and put on your safety helmet. සේෆ්ටි හෙල්මට් එක යන්න කොහෙන්ද මන් දාගන්න කිව්වා ඕවදයා කියලා කිව්වේ කොහෙද ඕවදයා කියන්නේ මෙතන බලන්න මේ හරියම ඇත්තේ එහෙනම් හෙල්මට් එක මෙතන ගිහිල්ලා දාගන්න කිව්වා මේ තියෙන්නේ අයියෝ කේන්වල ඔක දැන් දාගන්න මේනේ දාගෙන අනිත් එක්කලාගේ ගහන්න දැන් මේ තරඟ විස්තරේ ඕයි. අපි තරඟ කරා මේ හෙල්මට් එකක්ද ඒක තමයි ඕක තමයි Guybrush දාගෙන ෆෑන් බණ්ඩ බෙස් අර දෑරු ගියහම තරඟ විස්තරේ So, what do you say? Ready to take on our challenge and we... It's the latest part of our new circus routine, inspired by stories about the legend of Monkey Island. We take a volunteer from the audience and put them through a few teensy-weensy challenges to win the grand prize. It may not make you as famous as the legend of Monkey Island, but everyone has to start somewhere. Once you're in What I have to costume, do? head to the starting line and ring the bell to begin.
Then you must climb the ladder, cross the tight rope, and ring the second bell. Okay. After that, you must leap across the platforms and ring the third bell. Then slide down the wire and ring the last bell by that cannon over there. Then it's time for the grand finale. You must climb into the cannon, launch yourself through all of the rings, and land safely in the water. It couldn't be simpler. You hit the ground, dummy. A few What bumps and happened if bruises I and a fall small you price hit to the pay ground, for dummy? fame and fortune. They know that. We don't expect you to succeed on your first attempt, so you They can don't try matter, as you know. many times as you like. ආමුට ඕන තරම් try කරන්න පුළුවන් time පළවෙනි පාරෙන් success වෙන්නේ නෑ. කොහොමද කරන්නේ? බෙල් එක ගහන්න කිව්වා බලෙන් මුලින්ම ඇවිල්ලා. හරිද? කරන්න බෑ. ඊට පස්සේ උඩට නගින්න කිව්වා. මම බෙල් එක එහෙනම් මම බෙල් එක- කලින් දැක්කනේ බං කොහෙද කියලා. ඕ බං. මේක You can do it! කරමු. යහ යහ. මට කැම්මක් තමයි ඉතින්. Deep breaths. මෙතන නෑ නේ බෙල් එක අම්මට. අම්බු. අරුන්ට බලන්නත් බැයිද යකෝ. මේ බහින්නේ කොහොමද? බහින්න නෙමෙයිද බන් දින්නේ? බලන්න. එයා කිව්ව කරන්න ඕනේ නේද? අහන් ඉන්නේ නේද? අන්න අතෙන්ට පයින්න හරි හරි. ඔව් කරනවා නේ දාලා. ආයි try again. ආයි බෙල් ගහන්න ඕනද? ඔව්. හරි හරි මන් දැක්කා මේ ඌ කිව්ව දේ නම් තේරුණා මේ මම බැලුවා තුන්වෙනි බෙල් එක කොහෙද කියලා දෙන්න කියලා. almost there තම නැග්ග විතරයි යකෝ. Sorry, you're disqualified. They're actually doing it. හිමීට යන්න ඕනේ හිමීට යන්න කලබල වෙන්න එපා. Don't look down. අම්බු පහ. අනේ බං You're disqualified. පැනලත් වැටුණා බං. Do it. අයියෝ. All you need to do is ring the bell. And අම්බු යන්න. මොකක්ද ඊසි මේක මේකට පැනලා හරි මේකට පැනලමද බං බෙල් එක ගන්න ඕනේ වැටෙන ගමන් බෙල් එක ගන්න වේද? ඒක පැන්නම ගන්න. ඒක එල්ලෙන්න විදියක් නැහැ නේ බං. එල්ලෙන්න නිකන් පයින් පුළුවන්. මේකට නිකන් මෙතන ඉඳන් අම්මා දැන් බහින්ද නිකන් පයින්න මෙතනින්. රිප්ලයින් නැති අම්මට සිරියනවා මේ ගිනි ගන්න වෙන්න මේවා මේක අපි හදාගන්න ඕනද මේක උඩට බල්ල එරෙලා. ඔව් ඔක මැද්දෙන් තුන මැද්දේ යන්න ඕන. මේකන්ට ඇතිද බං තුනම අර තුනම ආය මෙතන ඉඳන් කරන්න බැයිද? ඒද? They're actually doing it. දෙයියනේ. I think they can make it. Get to the cannon. මාලාවඩ ගැම්මත් තමා කතා කරලා බලන්න දැන් මොකද ප්‍රයිස් එක ඉල්ලගෙන. I told you it wasn't impossible. Now what do we do?
Hey, come over here, prego. We need to talk about your prize. දීපන් Now, see here. I know we said that the grand prize was 10,000 pieces of 8, But we forget to mention the administration fees. Oh, we did. And the mandatory Tri-Island Entertainment tax. Canon maintenance charges. Costume cleaning. Voluntary compulsory contribution to the Melee Island Circus Orphans Foundation. And the freight charges. So taking all of that into the account... Your prize totals 404 pieces of 8. I'm so jealous. 400 of 4 pieces of 8 ලු දෙන්නේ. කවන්නේ අරුවට 400 නේ ඕනේ බං. 10,000 ඉතුරුනේ. ඔව් මුන් අර ටැක්ස් වලට ගිහලා එක එකව කපා ගත්තනේ බං. ඇඳුමක් දාගමුනේ ආ යන්න කලින්. ඇඳුමක් දාගෙන ආයෙ වටන්න. ඇඳුමක් මොකක් කරේ ගමන්නේ මේක දාගමු. අරු 400 නේ ඕනේ අරු මේ සෝඩ් පුරුදු ගන්න යාද දෙන්න. ඔව්. එන අයියා. 404ක් තියෙනවා. ඊළඟට දෙන්න. මෙන්නේ. මගෙන් නොයන්. මට පාර මතක නෑ මං හිතන්නේ මං යන්න අත මං හිතන්නේ කවන්න. අපි යම් ෆ්‍රෙන්ඩ්ස් එනං කඩු සටන් පුරුදු කරන එක්කෙනා ගාවට එතෙන්ට ගිහිල්ලා හම්බෙ. අලෝ ඒක මේ මුන් හදලා තියෙන්නෙත් බලපන් ඕනේ දැන් අරුව මෙතනින් අර කබඩ් එක දාලා පල්ලෙයට වෙව නැත්තම් අපිට මොකක් හරි කරලා සල්ලි එකතු කරන් බ්ලැක් පර්ල් එක ගන්නත් තිබ්බනේ. ඔව් ඒක තමයි. කෙලින්ම වෙල ගන්න බෑද? දැන් ගන්න බැරෙන්න උන් දීලා තියෙන අයට එනේවා. අනික අරුන් දෙන්නෙත් 10000යි. ඒකේ 10000යි නම් දෙන්නේ 400. ඒකනේ 10000. ඒකෙන් 4ක් වැඩිපුර දෙනවා දැක්කද? ඒ 4ක් වැඩිපුර දෙන්නේ. ඔව් ඒ 4ක් වැඩිපුර දෙන්නේ මේ ඔතන තියෙනනේ ගොඩක් බැරල් එක. ඒ ගොඩක් බැරල් එක ඇතුලේ කාසියක් දාලා දෙනවා. අන්න ඒකට තමයි 4. ඉතල කවුද? What in the world is disturbing me at this time of night? Ought to show a little respect. මොනිදි? Where'd I put the... Oh, there. අන්න පෙරලගෙන එනවා ඔක්කොම. Hello. What do you want? Madon. Maroni. Well, you got my attention. What do you want? Yeah, well, you heard wrong. Maybe that was true a long time ago, but not anymore. Who do you... Hey! Hey? දොර ඇව්වා. මොකද්ද කිව්වේ? යකෝ මම වර ඊළඟ ලොබන්න තිබ්බ එකේ බෝ කිව්වේ වත්තා ගන්න බැරි නෝ. හරිමකෝ. අරපන්. අහගනි. Now what do you want? Well, you got my attention. What do you want? Training. Yeah, well, you heard wrong. Maybe that was true a long time ago, but not anymore. Long time ago, then nelu. Who do you think cut down the trees, planed the wood, hauled it to the river, and rebuilt the bridge with their own 2 hands? Me. That's who. Why did you go to all the trouble? Because I thought maybe I could keep away all the pirate wannabes who come to my door and bother me. So much for that idea. pirate wannabe ලකින් ඈත්තලා ඉන්නලු හැදුවේ. Now let me guess. You want me to train you to be better than the sword master? I want to be better than the legend of Monkey Island. Okay. Oh, that's priceless. That's priceless. Listen, there isn't a pirate alive better than the legend of Monkey Island. To even come close would take years of practice and the quickest wits in the Caribbean. අවුරුදු ගානක ප්‍රැක්ටිස් එකක් වෙන්න ඕනෙලු. ඒව ඌව පරද්දන්න බෑලුයි මේ Legend of the Monkey Island. But business has been slow since Guybrush became governor. I guess I am getting a little low on funds. Guybrush governor වුණෙන් පසුට වැඩි සල්ලි හම්බුනේ නැහැ. Business කඩා වැටිලා. You do, huh? Tell you what. It won't help you match up to the legend of Monkey Island. But if you can pay my fee, I'll teach you what I can. Okay, fee එක ගෙවනවා නම් උට පුළුවන් දේ උගන්නන්න. If that is, you can prove you're serious by showing me your mighty pirate sword. So do it.
If that is, you can prove you serious by showing your mighty pirate sword. So do it. That's what I wanted to see. A blade fit for the legend of Monkey Island. I guess you can come inside. අන්න. ඔයා වැඩේ පුරුදු වෙන්නේ නැහැ. හරි මේක හොඳට පුරුදු වෙන්න ඕනේ. Okay. මේ හැමදේම හොඳට අහගෙන හොඳට පුරුදු වෙන්න. I remember the day Guybrush Threepwood came knocking on my door. Just like you did. හොඳට අහගෙන. I thought he was a wimpy little maggot who wouldn't last 10 seconds against the sword master. But now, he's the legend of Monkey Island and a role model for pirates everywhere. Just goes to show what you can accomplish if you believe in yourself. Now, I'm sure you're a big fan, and the idea of facing a living legend churns your guts up inside. Well, I say you've got to face that fear and use it to make you stronger. Just want you to know I don't do this with just anyone. But I'm going to put you up against the legendary machine. Legendary machine? I think we can skip the basics. You've come this far, any pirate can swing a lump of metal around. It's not just what you do, it's what you say that matters. Let's start simple. Use your sword to block the machine's attacks. Okay. I attack, you defend. That's how this part works. Ready? Hey, hello. Ready. Right. No. Okay. Now it's your turn. Attack the machine. I'm attack कर दे. हाँ तो ओके ना अभी नॉर्मल सी होती है सेकंड वाली. When we were fighting, I were to suddenly say, "My sword play will amaze you." हाँ नहीं मैं क्या कर दिया. नहीं ये मत तो माने तीरने में तीरने वाले नहीं दिए. हाँ होता. यार क्या नोने ना इधर. මොකක්ද කියන්නේ ඔය my sword play MSU කියව මම මොකද්ද කියන්නේ එයාව අපහාස කරනවා නේ ඒක තමයි අපහාස කඩසටහන් කළා උට අපහාස කරනවා උට නිය චාටර් නේ විදියට කතා කරනවා That wasn't a retort. When I say ඔන්න my sword play will amaze you. එහෙම කිව්වම You should come back at me with something like Yeah, I'm amazed you've lasted this long. අන්න ඒ කියන්න Time to protect yourself. එතකොට ගහනවා. ඒ කියන්නේ ඒව වැරද්දුත් ගහනවා යා. දෙක. As in defend yourself. එක. නෝකදාස් ඉන්සල්ට් ෆයිටින්. Let's try another. අන්තව එක. My deeds are spoken of worldwide. අනේ මේ කියව මොකද කියන්නේ? ඔය දන්නේ නැනේ දැන් ඒව එකක්. ඉගෙන ගන්න. Try something more like Well, everyone loves a good joke. අනේ මේ කියව හරි. You ready to block my attacks? Yes. එන්න පුතා. හරියට හරි. අන්න ඒක දන්නේ දේවල් දෙකක් ඉගෙන ගත්තා දැන්. එකක් මතකනේ. මතක තියාගන්න ඕනේ ඔය. Let's try another. My sword play will amaze you. අනේ මේ කියව මොකද කියන්නේ? දැන් කියලා දීලා Come at me again. අන්න ගහපන් දැන් ගහන්න බලව මේකේ අර වැරදි එකක් පෙන්නනොත් එක්ක බං උබන්න කියන That's more like නෑ අන්තිමට ඉගෙන ගත්ත එක පෙන්නන්න අන්න එයා ඉන්සල්ට් කරන එයා දන්නේ නැති එකක් අහන්න එයාගේ ඒතර එයා ඉන්සල්ට් කරනකොට එයා දන්නේ නැති එකක් අහනවා I'm shaking. දැන් ගහන්න එතකොට ගහන්න බලව Okay. You've learned everything I can teach you. All you can do now is Then get out practice it, there Monique. and learn as many insults as you can. මෙයා දෙකයිනේ ගන්නේ Here's a map with locations that are තව වගේ popular දේවල් තියෙනවා among sword fighters. Go and pick some fights. අන්න When you're ready to challenge the sword master, you'll know it. අන්න As එයා for විදිහ පුරුදු me, වෙන්නදී I should probably fix up the machine. It's been a long time since it's taken such a beating. Now go on.
Get out of here. යන්න කෑ ගන්න එපා. දැන් මේ සෝඩ් ෆයිටර්ස්ලත් එක ෆයිට් කරන්න කිව්වනේ ගිහිල්ලා. Finding සෝඩ් opponents. ෆයිටර්ස් ඉන්න තැන්දී ඔගේ ගහලා තියෙනවා. Some place සෝඩ් are ෆයිටර්ස් ඒකලෝ instance. ඒකලෝ තේ ෆයිට් එක දැන් ඔයා ඉගෙන ගත්තට දෙකක් ඒක තේරුණා. දැන් දෙකක් ඉගෙන ගත්තා ඔයා රියල් ෆයිට් එකේදී ඔහොම නෙමෙයි හරිද? රියල් ෆයිට් එකේදී දැන් එයා ඔයාගෙන් අහනවා මුලින්ම මොකක් හරි එකක්. ඊළ හිතන්නෝ. එයා අහනවා කියලා. ඒතර ආයෙක මතක තියාගන්න ඕන හරිද? මතක තියාගෙන ඔයා ඒකට දෙන දැන් එයා දෙනවනේ ඒ කියන්නේ එයා දැන් ඔයා දැන් එයා අහන එකට ඔයා උත්තරේ දන්නේ කියලා හිතන්නෝ. හරිද? එතකොට මොකක් හරි වෙන මොකක් හරි මගුලක් දෙන්න ඕන හරිද? දුන්නාට පස්සේ ඌ ඒකට උත්තරේ කියනවනේ දැන්. ඒ කියන්නේ දැන් එවෙලේ ඌ කියන්නේ ඌ කෑ ගහනවා. හරිද? ඊට පස්සේ කෑ ගහලවට ගහනවනේ. හරි. ඊට පස්සේ මතක තියාගන්න ඕනේ එයා අහපු එක. හරිද? ඊට දැන් ඌ දන්නේ ගන්නේ ඇහුවේ. දැන් ඌ රිසෝට් කරන්න ඕන අපිට ඒක අන්තිමට. එහෙම වෙනකොට උගෙන් අර ගහන්න ඕනේ. අර ඌ මුලින් අහපු එක. මුලින් ආවේ. ඔව් එතකොට ඌ ඒක දන්නේ හින්දා ඌ ඒකට උත්තරෙත් දෙනවා එතන. එතකොට අපි උත්තරේ දැනගන්න ඕනේ. අන්න ඒක මතක තියාගන්න. ඊළඟට අහනකොට ආයෙ අර කෙල්ල අරින්න තියෙන උත්තරේ. ඕකේ. ඔන්න හොඳයි. ඔක තේරුමත් පොඩ්ඩක් මතක තියාගන්න. එහෙනම් අපි පටන් ගමු මේ පැත්තේ. මේ ඔක්කොම උන් එක ගහගන්න ඕනේ. ඔව්. තේරුමත් මතක තියාගන්න ඕනේ. කොහොම දැන් එක එක ඉගෙන ගන්න ඕනේ හැමෝගෙම. ඔන්න. මෙතනින් යන්නේ මේ. නේ. අරෙන් For you have strayed into the presence of Murray, the demonic. Oh, it's you again. දැන් ඇයි මතකද දෙච්චල් එකේ අපි කිව්වනේ මේ. මෙයා කොහෙද කියලා මෙයා උගන්නන්න ගියා කිව්ව කෝච් කරා. Shoddy craftsmanship. Well, I washed up on a beach. There was this whole thing with a hermit crab before I gnawed my way up the vine to freedom. I won't bore you. Anyway, now that you're here, you can provide me with some entertainment. Spots like this are great for sword fighting contests. Okay. එයාගේ අහලා බලන්න නීති මොනවද Did you සෝඩ් come here ෆයිටින් to talk or වලදී did you come here to fight? It's මොනවද very දේවල්ද simple. කරන්න Block ඕනේ. their strikes with your sword and try to තරංගය land ඒවා some hits of තරංගයකට your ඇවිල්ලා own. කම්පිටිෂන්. බ්ලොක් කරන්න හිට් කරන්න. After a while, your enemy will pause to deliver an insult. You need to ඔයා act පුළුවන් තරම් fast ඉන්සල්ට් and ඉගෙන come ගන්න. back මේ with a කියන retort. ඕන එකක් Don't ඇහුවාම just ඒකට keep දෙන hitting උත්තරයක් them. ඔයා දැනගෙන That ඉන්න. won't work. If you can think of a good comeback, your opponent will be stunned and give you the perfect chance to attack. Mess up, and අරකට you'll මේක be the මේකට one මේ who ගිහලා මතක staggers. තියාගන්න. Sometimes you'll get a chance to use an insult of your own. Whether or not they'll have a comeback, well, you'll have to wait and see. Oh, and don't try running away, sneaking around while they're insulting you, or any other stupid tricks. If your opponent gets bored with you, you මේ lose. කියපු ඒවා අමතක කරන්නත් බෑ. උත්තර The දීපුවා trick මතක is to තියාගන්න. remember every insult used against you, even if you didn't have a තේරුව good පොඩ්ඩක් retort මතක at the තියාගන්න. time. එතකොට තේරෙ ඉන්සල් කියන්නේ මොකද්ද කියන එක වෙන්න අදාළ අදහස. When you get a chance to use an insult of your own, try it out against your opponent. You never know, they might just come up with the perfect response. And if you were to borrow that comeback and use it yourself in future, that's the kind of behavior I'd expect from a real pirate. Okay. Enough talk. It's sword fight time. Let's see if your comments are more cutting than your cutlass. Cool. Bye, Yaku. Now. You'll rue the day we cross paths. Mata. Bye, Yaku. I'm here to take your life. අන්න. I am here to take your life. ඔයා දන්නේ නැද්ද ඒකට කියන දේ? මොකක් හරි දෙන්න. මොකක් හරි දීලා ඊට පස්සේ ආයෙ යාගෙන් ඒකම අහන්න. ඒක තමයි උත්තරේ කියන්නේ. අදක. ඊළඟට අහන්න. Even offensive. My sword play will Ah? amaze අන්න you. අරගම කිව්වා. අන්න දන්න එක කිව්වා. ඒකට දන්නවද? දැන් ගහන්න. පොතක් කනක් කරෙන්න පරයා. Oh, so mean. You are so mean. Come on, let's hear what you got. අන්න ඔයාගෙන් අහන්න. දැන් අර ගහන්න. I am here to take your life කියලා නේද? It's about time you got one. අන්න ඒකට තමයි උත්තරේ. It's about time you got one. මතක තියාගන්න. I've met pigs that are scarier than you. අන්න තව එකක්. You're finished.
It's scarier than you. Now's my chance. අප්පරෝ. Everyone loves a good joke කියන මොනවා කිව්වහම? Learn the rules. ඈ? Everyone loves a good joke කියන මොනවා කිව්වහම? Come find me when you're ready to try again. My deeds are spoken worldwide කිව්වහම. හරි. එහෙනම් දැන් යාගෙන් මම ඉගෙන ගත්ත එක. ඒක මතක තියාගන්න. මොකද ඉගෙන ගත්තේ? අරක. මොකද take your life. I'm here to take your life. ඔව්. ඒකට කිව්ව මොකද්ද? මතක නෑ. උත්තර හතර දැක්කම මතක් වෙනවා. It's about time you got one. time take life එක ගන්න ආවේ. ඒවා ගන්නකම් විතරයි කාලෙ පිළිවෙල ප්‍රශ්නයක් තියෙන්නේ. තේරුම පොඩ එහෙම මතක තියාගන්න. දැන් මේ ඔක්කොම කියනවුන් ටික මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ මේකෙන් එකක් තමයි අර සෝට් මාස්ටර් කියන්නේ නේ. ඔව්. ඕකේ ඕකේ. යාමත් වලිය කිල්ලම. දැන් වට පුරුදු කරනවා මේ. තමරකිට යා වෙනම ටිකක් කියන්න පුළුවන්. Here comes another battle. The hurtful remarks, the soul-crushing observations, they sustain me. Arayako. Oh. Oh. You'll never turn down a good fight. Pොඩ්ඩක්. හරි. අන්න දැන් අහන්න අර කලින් අර අහපු එක. ඔයා දන්නේ නැහැ නේද? ෆික්ස් කරමුද ෆික්ස් තමයි දැකලා. Glad to hear you stay in touch with your parents. අන්න ඒක තමයි කියන්නේ. Okay. Glad to hear you stay in touch with your parents. Pull yourself together. උරගෙන ගියා අම්මලව. උරුගෙන ගියා දෙමෝපියෝ ගැන කියන්න ඕනේ අම්මා. දන්නා කියලා. No one has faced me and lived. අන්න තව එකක්. අලුත් යන්නේ. face me and live. කවුරුත් යාට මුණ දෙන ජීවත් උන්නේ නැහැ. ඒක දන්නේ නැහැ. ඔව්නේ. මොකක්ද? What did you say? ආයෙක මම කියන්නේ. That was pathetic. Try harder. I'm here to take your life. අන්න ආයෙ කිව්වද? One more and you're ගෝ එක. Now's my chance. අඩෝ අඩෝ නේ මං හතරවෙනි ගෙපුවා. මේ පහක් අර පස්වෙනි ගත්ත පිළි යටට ගියාවා. නේද? අඩේ අර it's about time you got a නේ ගෙපුවා මම. අයියෝ. නේද ආයෙ ඒක දැන් අහගන්න ඕනේ. දැන් ඔයාලට අහන්න තියෙනවද මොන හරි දේවල් නෑ නේද? ඒ ඉගෙන ගන්න දේවල් නෑනේ. නෑ. හරි. දැන් තව අලුත් එකක් කවුරු හරි අලුත් එකක් කිව්වොත් එහෙනම් අපරාධ ඌ පරාද ගන්න තිබුණා. ඔව් බං අඩෝ. අලුත් එකක් කිව්වොත් එහෙනම් එයාට ගිල්ලා ඔක මතක තියාගන්න. ආයෙ අහන්න අහලා මං හිතුවේ සාමාන්‍යයෙන් 4යිනේ බං තියෙන්නේ. ඒ යටට Did you ගියා. come here to talk? Here comes another battle. 4 නෙමෙයි 10ක් විතර තියෙනවා. ඒ තමයි. මේ සාමාන්‍යයෙන් උත්තර 4යිනේ බං ඉන්නේ මේ. They sustain me. ඔන්නන්. අරකින් අකෝ. මේ දැල්ලි. On guard! My sword play will amaze you. My sword play will amaze you. මතකත් නෑ කොහොමද? Now you're getting it. මතට පාරේ. I can't think straight. I can't think straight. ඒක එක නෙමෙයි. නෑ ඌ ඒ කියන මත. ඌ ආකෙක්ව එක කියන්නේ අරගෙන. I came here to be insulted. අන්න දැන් ඌගෙන් අහන්න ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා. නැත්නම් ඌ දන්නේ නැති එකක්. With breath that bad. අන්න. හරි. I'm not surprised. ඒක තමයි ගැටි. I don't get it. තේරුමත් එක්ක මතක තියාගන්න. අන්න ආය යනවා. අන්න. ඔව් අම්බෝ මේ ඒක මවුස් එක තිබ්බ ගමන් යටට යනවා බං. තාපොට්ටෙන් ආයෙ වෙන එකක් එබෙනවා බං. තමයි යකෝ. විතර ඉගෙනගෙන ආවේ.
බෙන්ගුටි කණ්ඩ නෙවෙයි. I see a sword, but I don't hear insults. තමක දැනගන්න දිනවා නම් නැත්නම් එයා දන්න දෙයක්. දැන් නෑ දැනගන්න. Shut up. ගන්න. Couldn't have said it better myself. That really hurt. They got me. අම්මා උපරිවීරෙත් තමයි ඉතින්. හරි. හරි. Don't let this go to your head. Okay. ඊළඟ එක්කෙනා ගාවට ගිහලා. ඕඩ් මාස්ටර් කෙනෙක් තමයි ඉතින් ඒ දැන්. හරියට පුරුදු වෙන්න ඕනේ නැත්නම් කෙල. Did you come here to talk or die for another fight? Remember, be fearless, be relentless, and be insulting. I'll never turn down a good fight. I'm not fit to lick my boots. අලුත් එයා. Fit to lick my boots. පොඩ්ඩයි I see an opening. නෑ. Was that it? ඒකම ආය අහන්න නෑ. I'm here to take your life. අන්න ඒක දන්න. ඒක දන්න. හරියට බලලා ඔබන්න ඕනේ අම්බී. I bet there's more where that came from. I can't think straight. Come on, let's hear what you've got. අර ගහන්න. I'll be scraping you off mine shortly. අන්න ඒක තමයි කියත්. Okay. Getting off my shortly. අන්න තව එකක්. I'm greatest spiders on the seas. දන්නේ නෑනේ. දන්නේ නෑ. ඊළඟ එක්කෙනාගේ එක අහන්නේ. I don't have time to duel with amateurs. අයන. ඌ අලුතෙන් දෙකක් කිව්වනේ. අර උත්තර ගොඩක් තියෙන දෙක පාට්ට ගේස් එක. හතරක් තිබ්බනම් කලන් හොට් එකක් කරේ ගහන්න. දාත් තියෙන ඔක්කොම තියෙනවා. Did you come here to talk? I smell another sword fight. Let's see how cruel you can be. Think you can beat me? උඹට ගන්නනේ. Ain't you got something to say? අන්න අර ගහන්න. මොකද්ද යහුවේ පොඩ්ඩයි තමයි. මේක. Too bad you met me on dry land. If I were you, I'd give up now. No one has ever beaten me in තව එක. combat. තව අලුත් එක. අලුත් එකේ. ඔබට කවදාවත් කවුරුත් ඒවා පරාද කරලා නැහැ. You're no match for me. ඒක නෙමෙයි කියන්නේ. That was pathetic. Try harder. මේක ඊයක් ඒව තියෙනවද බයිදවරු 20ක් කියලා තියෙනවද? You're not fit
to lick ඒක my මම කලින් ඉගෙන boots. ගත්තා. This is your last chance. Now you're getting it. පර බල් අඩු. Hey, no fair. ඕක යාලා හරියන්නේ ඔබ මට ගැහුවා කලින් ඈ. Come on, let's see what you got. අන්න මොකක්ද දාන්න තියෙන්නේ? ඔකේ හමුවමු. දැනගන්න දෙයක් තියෙනවා? නෑ. ඒ තිබ්බ එක. Combat beat me in combat. So this is your first time. And this is your best. This is your first time. Yeah, there's no sport in fighting you. හරි එනවා පියා. Looks like you could use some more training. ඔකේ පුරුදු වෙන්න නෝයි. මේක වීඩියෝ දෙකකට හාත්පසින් වෙනස් ටිකක් අහන්න පුළුවන් ඈ. මේක වීඩියෝ දෙකකට දාන්න වෙන සීන් එකක් තියෙන්නේ. මේක පැය දෙකක් එක රෙකෝඩින් එකද? Did you come here to talk or did you come here to fight? යවෝ. On guard. අනිවාර්යෙන් අහන්න ඕනේ. I'm the greatest fighter on the sea. ඒක දන්නවා. ඒක දන්නවා. I wasn't ready. Are you ready? බලයන්. I came here to be insulted. දැනගන්න දෙයක් තියෙනවා? අලුත් යන්නන්නේ. නෑනේ. That's not true. අන්න ගන්න. Are my feelings? The feelings වලට බං හරි දැක්ක තින්නේ. Well, say something. ආයි කියන්න ඕනේ. ඔව්. ඒකම ආවා. ඒක ගන්න බැයිද කොහොමද? That really hurt. We'll win this round. ඌ මොකද දන්නේ? ජය වේවා. අනේ තව ඕනේ ට්‍රේන් එක. යකෝ. හරි ප්‍රින්ස් සබි මේකෙන් ඉවර කරමු කොහොම හරි. ඔව්. කොහෙද ගත්තා? Did you come here to talk or I smell another sword fight. Let's see how cruel you can be. Rendu. Think you can beat me? Let's find out. Need to catch your breath. Hello. Need to catch your breath. අන්න අලුත් එක. අම්මට. Need to catch your breath. මම කිව්වේ නැති එකක් තියෙනවා කියලා. නෝ දන්නේ නැද්ද කිව්වේ නැති එකක් නැහැ කිව්වා. Gotcha. මේක එන්නේ මේ අපි අපිට කිව් එකක් තිබ්බොත් එතනද? If I were you, I'd give up now. අපි දන්න දේවල් නේ කොහෙ නැත්නම් කොහොමද අපි දන්නවනම් ආයෙ 아무තු පුරුදු වෙන්නේ නැහැ. මේ උත්තරේ තේ නැති කියලා මෙතන. පුරුදු වෙන්නේ නැහැ එහෙනම් 아무තුෙන් උත්තරේ දන්නවා. පුරුදු වෙන්න දන්නේ නැති. ඔය වාදීපක මොකද දෙන්නේ? මොන් දීපේ කියන්නේ? ඔය දැන් දුන්නේ එක. No one is ever with that bad I'm no surprise කියලා. ඒක මොකක් කිව්වද? මොකදනේ? No one has faced me. Come on, out with it. දැන් කියන්න ඕනේ මම උඩ ගහනවා කෙනෙක් කියන්නේ කියන්නේ අර කලින් කියප එක. නෑ කියන්න ආවේ නේද? කියන්න ඔබ ගැහුවා උට. ඒක අතරින් නෑ. No one has ever beaten me. අන්න ඒක දන්නවා. One more and you're finished. හරියට උත්තර දෙන්න ඕනේ. ඒකනේ කියන්න ඕනේ. Whitney income back. මොකද කිව්වේ? First time with bread that first time එකද කියන්නේ? First time.
With that bad again, no one has faced me. They're speechless. I can't think straight. Yeah, mother, and I ever at them. Stop messing about and taunt me. And then Hanahan Nonic. What the Hanonic? Need to catch your breath, kid, Oh, one nigga. Oh, I got the Only from laughing at you. only from laughing at you. There's no sport fighting you. Alright. I guess we're about done here. You're right. You're right. Methani. Methani. I thought I got you. Say, indicating it. Again, where do nothing a cake. Where do I? එක එක වැරද්දන්න වැරද්දන්න නැතුව තමයි ගන්නට නැත්තම් ආයේ ඒක ඉගෙන ගන්න කම්ම ආයෙ වටේ යවනවා. ඒක පුරුදු වෙන කම්ම යවනවා. ඒක හරියට දෙන්න ඕනේ කියන්නේ. වැරද්දුත් ඉවර එකක්. දැන් පුරුදු වෙලා හරියට ඉවර වෙන්න ඕනේ. ඔයා හරියටම උත්තර දීගෙනවත් ඔතන ඉවර වෙන්න ඕනේ. දැන් ආයෙත් නේද? ආයෙ යනවා. සත්තිලව්වයි. ඒ අර ඔය මැරේ ඉන්න මැරේට හිතුනොත් එහෙම අපි මේ රෙඩි කියලා යා නවත්තනවා. again අපි training එක ඇති වගේ හිතනොත් ඌ ඒක නවත්තන්න. ඇති කියලා. Did you come here to talk or smell another sword fight? Let's see how cruel you can be. Think you can beat me? Let's find out. I'll wipe the floor with you. Wipe the floor with you. Can be your fine sort of Need to catch your breath. Need to catch Argan. Need to catch you with what the under Argan during it. Then the Argan during it. I give until need to catch your breath. Catch your breath? With bad, I'm not surprised either. You'd better think of a retort and fast. Hello, I'm going to go then. Hello. Catch your breath again. Hiragaragan. Hosme Hiragaragan ne monogela kadida. Happy. Only from laughing at you, ne? Inaviddi na bigyan. දැන් මුගේ ආන්න තියෙන එකක් නේ. Wipe the floor with you. You out of insults already? I'm not then අහන්න අපිට. I hope you're better at cleaning than you are at fighting. Clean කරන්න ඕනේ ඉස්සෙල්ලා wipe කරන්න කලින් එන. Was that it? I've met pigs that are scarier than you. ඒක දන්න. If they hit you again. මුලින්ම කිව්ව එක යකෝ. මතක තියන්න ලේසි මේක. ඒක අර පේරන් කතාවනේ. Wow, even I think that was cool. You are so mean. අඩෝ ගහන එක එච්චර ඩැමේජ් දෙන්නේ ඒක ලොකු දෙයක්. I see a sword, but I don't hear insults. ඔක්කොරේ අහන්න දිනවනේ නේද? Now for the final strike. That's not true. Couldn't have said it better myself. අනේ යකෝ මන් දින ඉවරයි. අනවතෝ. You win this round. හැදිනේ ඔළුවට. I've seen enough. You might just be ready to face the Sword Master without being totally annihilated. Her location is a closely guarded secret, but I stole some instructions that should help you find her. Try and ignore the bite marks. Now go, challenge the Sword Master, and bring them to their knees with a relentless barrage of your most merciless insults. Okay.
රෙස්ටාර්ට් වෙනවා. රෝඩ් මාස්ටර් හොයන්නේ ඕනේ. ඔව් බලන්න මේ කියලා තියෙනවා වෙන විදිහ. යා පොඩි හැංගිලා ඉන්න. Here's how to find me. Southeast of the yellow flower grow in the path to my hut. අර yellow flower ඔය තිබ්බේ කැලේ යන්න වෙනවා yellow flower එක. කැලේ මැද්දට යන්න බෑ. ආයෙ කොහෙට යන්න ඕනේ ඒක? කැලේට යන්න. එන්න ආයෙ පස්සේ. කැලේට මෙන්න ඉබේ. ඔය කැලේ නෙමෙයි අකෝ ඔය. මොකද ඒ පාර ඔතන වමට හැල්ල යන්න ඕනේ. අපි නම් කැලේ yellow flowers ගාවට ගිහින් හම්බෙමු friends. මේක මේ වීඩියෝ එක දික් කරනවා කොහෙන් කපන්නද කියලා මට හිතා ගන්න බැරි වෙන්නේ. හරි friends අපි yellow flowers ගාවට આવන්න ගැම්මට දැම්ම there's a sign on the edge of the නෑ කියවල බලන්න ඉස්සෙල්ලා. there's southeast to the yellow flowers grow is the path to my heart. southeast මේ ගිම්බ කැලේද යන්න ඕනේ ඒක. අපාරක් තියෙනවා. ඒ මෙතන චක්කේ ගාන හිච්ච තැන. ඔව් මෙතන කැඩිලානේ. කියවල බලන්න මොකද කරන්නේ. There's a sign on the edge of the ravine. Check the back and I mean carefully. Sign මේක sign එක. ඕකේ. හරි පොඩ්ඩක් ඉන්නකෝ මෙතන මේ. ලිචක් ගහනවා අර යන්න අම්මට ලිචක් ගෙම ගිහලා ගහනවා කාලට අඩෝ අපිට කලින් කවුද අන්න වලි යන්න අඩෝ අම්මට මේ ඉන්නේ ඩයල් එකේ රිප්සි මුනුත් අර ඉන්සල් ෆයිට් ඉන්න මොනවද කරන්නේ ඔව් this is the good clean fight මොකද කියන්නේ ඒකට ඌකා දැන් අමුතුවේ යන්නේ good clean fight අරව අහපුවා නෙමෙයි දැන් අහන්නේ තේරුමට වා ඒක තේරුමට තේරුම වල මොදේ Nothing to say to me. Pathetic. ඉක්කන්ද කියන්නේ දැන් මට කියන්නේ මොකක්ද මල්ල කෙලියයි ඉක්මනට කියන්නේ නැත්නම් යන්න ගහයි පොඩ්ඩයින් Who taught you that? හෙල්ත් එක අම්මට හෙල්ත් එක අඩු වෙන එක වැරදුනා නේ බා. වැරදිනවා වරදන්නවා. දැන් වැරදි ඒක. අදිත්‍යර එකක් හොයාගන්න බෑ මේක උබ්බයක් කෑ ගහනවා මේක. දැන් අරගේ තේරුමට හරියන එකක් තමයි දෙන්න. පොඩ්ඩක් එහෙම එකක් කිව්වනේ කලින්. පොඩ්ඩක් එහෙම සිමිලර් එකක් තිබ්බා වගේ. මතකද නිකන්. මම ෆයිටර්. ඒ තියෙන keep away from me look. Looking at you offends my sense of decency. අම්මට සිරියක. sense of decency මොකක්ද ඔකේ? sense of decency කියන්නේ මොකද බං? looking at your offense my sense of decency මොකක් හරි දෙයක් ගැන ඔය කියන්නේ මම දන්නේ නැහැ ඒ මොකද්ද මොකක් හරි එක දෙයක් ගැන කියන්නේ මතකද එක දෙයක් ගැන කිව්වම කියන්න ඕන රිසෝට් එකක් තිබ්බා මොකද ඉන්සල්ට් එකක් තිබ්බා නැහැ අර it's about time you got one කියලා තිබ්බ එක දෙයක් ගැන කියද්දි ආයේ ෆයිට් එක කියන්නේ එක දෙයක් ගැන කිව්වොත් ඔක ඔබ්ජෙක්ට් එකක් ගැන කිව්වොත් එහෙම ඒක කියන්නේ you're looking a little flushed
ෆ්ලෂ් ඒ කියන්නේ අපිට බයින ගන්නව තියෙන්නේ. ඔව්. කලින් අපිට බයින එකක තිබ්බ එක. only laughing at you බලන්න. ඒකද? බලන්න දාලා බලන්න. අර මොලේදී දැන් උගේ අර මේක නැතිලා යනවා ටික ටික බලන්න. ඒක තමයි. Disney නැතිලා. I'm welcome everywhere I go. ඒක නිකන් අර ස්පෝකන් වර්ල්ඩ් වයිඩ් එකේ කීයද ඉන්නන්නේ කියන්නේ. නිකන් අර එයා යන තැන එයා everyone have good joke නේ කියන්නේ. නෑ අකෝ. එහෙනම් මොකද? ස්පෝකන් වර්ල්ඩ් වයිඩ් කියන වගේ එකක් නේ කියන්නේ. එයා කියන හැමෝම කතා වෙන වගේ එකක් නේ කියන්නේ. එතකොට ස්පෝකන් වර්ල්ඩ් වයිඩ් එක මොකද්ද දුන්නේ එතන? My deeds spoken all way. My deeds are spoken all way. What do you with bread that bad ඒකද? නෑ නැත්නම් එරදි with bread that bad I'm not surprised කියන නෙමෙයිද? ඒක දෙන්නේ no one and face PN ලියුට් එකට. ඒක නෙමෙයි අනිත් අය එයා ගැන කියනවලු. ඒ කියන්නේ අනිත් අය එයාගේ ගැන කියනවලු. එයා ගැන වර්ණනා කරනවලු වෙල්කම් කරනවලු එයා දැක්කා. අන්න ඒක කියන්නේ. ඒ කියන්නේ එයා ගැන න්යාය කියන්නේ. ඉන්සර්ට් වල කීපයක් තියෙනවා. එයා ගැන දැන් ඔය කියන අපිට මේ ස්ටිව් have last this නෑ. ඒක කියන්නේ ඒක තමයි. කියලා උනා ගියා. ගියා ගායන ගාපමයි. අමාරු වෙනවා නේද? මු හරියන්නේ නෑ. බලන්න. එකයි මට වරදින්න ඕනේ මට කියලා එහෙම. අන්න ආයෙ අහනවා අර I'm welcome everywhere I go. යකෝ ස්පෝකන් වර්ල්ඩ් වයිඩ් වගේ එකක් අහන්නේ. අර මුලින්ම කියලා දුන්නේ යකෝ මේ මෙස්මරික් මුලින්ම කියලා දුන්නේ නේද? අර පේරන් කතාව ඒක පික්ස් එකනේ කිව්වේ. ඒක තමයි අර I'm amazed you lasted that long ඒකනේ මුලින්ම කියලා දුන්නේ. ඒකට ඒක ඊළඟට කියලා දුන්නේ. ඒක පේරන් ගැන කතාව. නේ? පේරන් කියන කතාව කිව්වේ පික්ස්ලා ගැන කියද්දි. everyone had good joke. ඒක තමයි උදේවනේ හිට කියලා දුන්නේ. Everyone had good joke. Everyone loves a good joke කියන එක නේ උදේවනේ හිට කියලා දුන්නේ. ඔය දැන් බලන්න ඒක කියලා. මතකද ඒකනේ මං කලින් ඒකද කියලා උඹෙන් ඇහුවත් එක මූ නෑ කිව්වා. හරියන්නේ නෑ උඹ එදත් මාරෝ කරලා අදත් මාරෝ කරලා. පරයා. ඒක බලලා ගන්න ඕනේ ඉතින් මං. තව එකයි වදින්න ඕනේ. අන්න හරි. බලයන්. අනේ ඉර. බලයන්. මේ. Oh. We give up, you win. මෙතනට. That should send LeChuck a message. Don't mess with the legend of Monkey Island. මේ මොකද්ද මේ සද්දයක් එන්නේ? This sure wasn't how I expected things to go. But now you can tell the pirate leaders you fought with the sword master. ඒක පාස්. දොක් ගාලා. ඒ අරුන් මෙතියලා ගියේ. බග්ගල. අන්න ප්‍රූෆ් එකක් දෙනවා අපිට. දැන් මෙයා පරාද කරා වගේ තමයි ඉතින් අර මේකට මෙයා බේරගත්තානේ. අන්න හරි. It seems LeChuck suspects something of our plans. But he'll not prevent us from creating a truly magnificent mixture. And Carla's medallion will play. Oh yes. Then. මාරුවෙන් බෙන් සොන්න තුනම කම්ප්ලීට් කරා ගැම්මට. එහෙනම් හරි. With this final triumph, you've gathered everything I need to complete the greatest elixir of my illustrious career. Return to my shop, and together we shall free Guybrush from his curse. Okay. Yeah, I have to run the wins. මේකේ Okay. දැන් ආයේ පාරවල් හොයාගෙන ආයේ දඟලන්න ඕනේ නැද්ද? මෙතන වතුරට වෙනවා. කෙලි ගොඩක් අය මේක කරන්නේ පසල් වැඩි කියලා. පසල් වැඩි තමයි අම්මු. ඕකේ දැන් බලමු. හරි වෙන්ස් අපි ඔන්න මෙතෙන්ට ආවා. දැන් කතා කරලා බලමු මෙයාට මේ. එන්නකෝ. From a trial of discovery, a path home is revealed. තාම හදලා නැහැ අම්මට උඩ. From a trial of deceit, truth no longer concealed. Okay.
From a trial of the sword, new strength shall now impart. Anna. The fog that clouds the mind flees from the courage of the heart. Anna vadua. It is time. Return to the governor's mansion and confront Guybrush. Together, we shall expose the legend of Monkey Island as nothing more than the tall tales of a would-be pirate lord. Would-be pirate lord. Would-be pirate lord. ගිල්ලෙන අරට දෙමුද ඊලොගේ කර්ස් එක නැති කරලා දාමු. යම්මක් කරන්න යන්නේ වෙන නැති එකක් කාරය ඇවිල්ලා ගහන්න ඕනේ දැන් ඒ ඔක්කොම කුඩු වෙලා යන්නේ. අලු තාම නිදිත් දන්නේ නේද? නේද? ගවර්නර් මහත්තයෝ ඒ දොර වහලා නේ බං. Hey, what's with all the commotion? I'm never going to be able to finish my memoirs when everything's so noisy. Huh? Hey, I remember you. The guards told me you'd left town. It has been a long time, Guybrush Threepwood. Far longer than you know. Perhaps you would do me the honor of joining us in a toast. For old time's sake. I guess a little refreshment couldn't hurt. What's in the bottle? My own recipe, brewed for the legend of Monkey Island. Well, I'll drink to that. Cheers. Ugh, tastes like breath mints mixed with cat sweat. I think I'll stick to grog. Huh? Oh, what's in this stuff? The truth. Oh yeah? Because I think the truth is gonna make me... දැවේවා බෙල් එක වදිනවද ටවුන් එක Oh, what the? Why am I in the governor's mansion? හරි Wait, I remember. LeChuck, his sword, and then everybody was there, cheering for me, calling me a legendary pirate just like I always wanted. But none of it was real. I've been such an idiot. We all have dreams, Guybrush. Sometimes the hard part is knowing that you have to wake up. Wake up? Elaine! මොකද්ද බං ඒ? ගියානේ? ඇස්ති ලව්. If LeChuck thinks I'm still stuck in his fantasy world, he won't be expecting me to hunt him down. I'm gonna gather my things, find myself a ship, and rescue Elaine before it's too late. Your plan is bold, but the sea of the damned is vast. LeChuck's vessel could be anywhere. Now, if LeChuck's using memories of our past for his evil schemes, there's only one place he'll be hiding. Somewhere I still know how to reach. It's time I went back to Monkey Island. I know you came here to save me, but I can't leave just yet. Listen, you fought off LeChuck's crew. You completed the 3 trials. I could really use your help. Now that the curse is broken, the people of Melee will no longer see Guybrush as the legend of Monkey Island. He'll need to make amends before he can depart. Return to the waters you call home. When Guybrush is ready to begin his journey, I shall make certain you are at his side. Okay. දැන් මොකද සිද්ධිය වුණේ? දැන් මෙයාට මතකය ආවට දැන් අපි දන්නවනේ එලෙන් පැනලා ගියා කියලා එයා. හැබැයි මෙයා හිතන්නේ අර කතාවේ විදියට.
මෙයා හිතන්නේ එයා හිතන්නේ ආයි ලිචක් ඇවිල්ලා අර උස්සන් ගිල්ල. උස්සන් ගිල්ල කියලා. එයා කලබල වෙනවා දැන් එල්ලෙන්න හොයන්නේ නැහැ. දැන් මෙයා 130 එක ගැන කතාවක් දන්නේ නැහැ මෙයා. හරිද? මෙයා ඒ කතාවක් දන්නේ නැහැ. මෙයා 130 එකට අනතුරේ ඕව මොකුත් දන්නේ නැහැ මෙයා දැන්. මෙයා හිතන් ඉන්නේ ගෑණි උස්සන් ගිල්ල කියලා අරුවා ආයි. හරිද? දැන් අපි දැන් අපිට ඕනෙත් ඒකනේ. දැන් අපිට ඕනෙත් අර කඩුව ගන්න. කඩුව ගන්න ලිචක් හම්බෙන්න බෑ දැන් ගිහිල්ලා. ඒකට ඉතින් මෙයා දැන් අපි මෙයාට කියන්නේ නැහැ 130 අනතුරේ අර මෙයා කතා. ඔව්. ඊට පස්සේ යනවා දැන් ඉතින් මූවත් බේර ගන්න ඕනේ 130 බේර ගන්න බෑ. ඒකට මූවත් ඕනේ අර කඩුවත් ඕනේ. දැන් දෙකම හොයාගන්න නම් මූව පාවිච්චි කරන්න වෙනවා අපිට. මං කියන්නේ නේද? දැන් මූව එලෙන්නේ නැති වුණා කියපු ගමන් දැන් අපි කියන්නේ නැත්තේ එලෙන් ගියේ නැවකින් කියලා. එහෙම කිව්වොත් මං කියලා නේද යන්නේ නැහැ. මං කියලා නේද යන්නේ. අන්න ඒක නිසා ඌට මූ කියන්නේ නැහැ. ඒ අර ඔප්ෂනල් තියෙන එකයි ඒවා. හරිද? මූත් කියන්නේ නැහැ. මූ දැන් යන්න හදනවා කඩයින් විතගෙන ගෑණිය බේර ගන්න. දැන් ඉතින් මෙයා හැබැයි යන්න මොකද්ද කේස් එක දැන් තියෙන්නේ දැන් මෙයා ලෙජන්ඩ් උම්මන් කියලා හිටියේ. ඔව් මෙයා දැන් තවදුරටත් මේ ඉන්න මිනිස්සු හිතන්නේ මෙයා ලෙජන්ඩ් උම්මන් කියලා. එතකොට මොකද වෙන්නේ? දැන් මූ චූටි කොල්ලනේ. ඒතර එහෙම හිතනකොට දැන් මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ දැන් අනිත් අය මේ මූට බයිනවා. ඉතින් මූ මහ එකෙක් නෙමෙයිනේ. ඔව්. ඒක නිසා. එතකොට දැන් හරි අමාරු මේ වැඩේ කරගන්න. මොකද දැන් උන් යාළු කරගන්නත් වෙනවා. ඇයි මෙයාට ක්‍රිව් එකක් හොයාගන්න ඕනේ. හරිද? ඒ වගේම මෙයාට අර මතකද අර මං කියලා යන්න අපි හදන්න බෑ රෙසිපියක්. ඔව්. ඒක හැදුවට පස්සේ නිකම්ම නෑ මං කියන්නේ දෙන්න. ඔන්න ඔය රෙසිපිය හදන්න බඩු හොයාගන්නත් වෙනවා දැන්. ඔය වැඩ දෙක කරන්න. ඔය වැඩ දෙක කරන්න නම් මෙයාට ටික කාලයක් ඕන. ටික කාලයක් ඇතුළත දැන් මෙයා ඒක කරගන්නකම් අපිට යන්න කියනවා ගෙදර. සෝදානම් වුණාම ඇවිල්ලා කියන්න. එයාගෙන් අහලා බලන්නද? This place may not be the actual Melee Island, but it sure feels real. I sure feel like an idiot for acting like I own the place. Thieves ගැන දන්නවද කියලා අහන්නද? Yeah, I'd say most folks in the Caribbean think of it as being a myth, I suppose. Untamed oceans and sea monsters tucked away in the crease of a map. ඒක මිත් එකක් කියලා හිතන්නේ කට්ටිය. When the Pirate Lord sent us a personal invitation, there was no stopping me. I just had to see it for myself. So we followed the map and set a course. I can't really say for sure. I think we ran into a storm or took a wrong turn somewhere. All I can remember is Elaine calling my name. එලෙන්නුගේ නම කියන විතරලු මතක ඌ ස්ටෝම් එකකට ගියා හරි රෝං ටර්න් එකක් ගත්තාලු හරියට මතක නැහැ. She's still out there somewhere. I'm not going to stop until I find her again. නවතින්නෑලු ඒ කිය හොයාගන්න. Kate capsized sent me to find She you. did? Does that mean she's forgiven me for our past misunderstanding? Misunderstanding gallu. Yikes. Maybe I should visit the circus and pick up a spare safety helmet. It might come in handy. Safety helmet එකක් ගත්තොත් හොඳයිලු. No, Kate's too good at insults. First she'd hurt my feelings, and then she'd hurt the rest of me. insult වලට Kate වෙන දක්ෂයිලු. ඒක තමයි. හරියන්නේ නැලු ඒක කරන්නේ. But if I explain the situation calmly and rationally, I'm sure she'll understand why I had no choice but to do what I did. Okay, මූ සිටුවේෂන් එක ගැන විස්තර කරොත් ඒකේ තේරුම් ගනින්. Yeah, I'm doomed, aren't I? Okay, Lichak want to replace the pirate. Same old LeChuck. Same old But there's something strange about that new sword of his. It's so hypnotic. I wonder where he found it. I couldn't possibly comment. No, we shouldn't underestimate it. But don't worry, I know a few tricks for you and his crew. I'll have to dig through my belongings, but next time we meet, I'll have a little surprise in store for LeChuck. ඊළඟට අපි හම්බෙන පාර ලිචක්ට සර්ප්‍රයිස් එකක් තියෙනවා මොකද? What will you do now? The only way to get to Monkey Island is by brewing a special recipe with a very particular mix of ingredients. They might take me a while to find. Then I'll have to call in a few favors. Hopefully people aren't too mad about the whole Legend of Monkey Island thing not being, true. I guess, but this was still my fantasy. I was more than happy to play along and have everyone believe I was the most legendary pirate of all time. But I have to find a way to set things right. I'm gonna need everyone's help to make it back to Monkey Island and rescue Elaine. Okay. හරි. දැන් බේරගන්න කතාව තමයි. බේරගන්න තමයි. ඒ වගේම තව එකක් මම අමතකුණා මේ මොකද්ද මේ. අද කියන්නේද දැන් අර මිනිස්සු දැන් මේ බලන්න වෙන්නකො දැන් අපි මිනිස්සුන්ට කතා කරලා බලමු මිනිස්සු මොකද දැන් කියන්නේ මොනවද වෙලාද කියලා. හැම එකනටම කතා කරලා බලන්න මොකද මේ වෙලා තියෙන්නේ කියලා.
දැන් මෙයා ගවන නෙමෙයි කියලා දැන් මම හිතාගෙන දැන් ඔන්න දැන් නෝමල් වෙලා තියෙන්නේ කට්ටිය දැන් අර කර්ස් එක නැති හින්දා අර ඒගොල්ලෝ හිතන්නේ නැහැ තවදුරටත් මෙයා Hi there, Fancy Pants. Welcome back, Fancy Pants. I hope you brought more money than last time. Well, most folks would say it's the legend of Monkey Island, and maybe they're right, but I won't hear a bad word said about the sword master. He lives away out in the forest. Okay, explain this to me again. There's a legend of Monkey Island. That's right, I think. And the legend, it's this Guybrush guy? Seriously? Now that you mention it, that does seem strange. He doesn't look like that great of a pirate. He looks more like a flooring inspector. Hey, shut up. Ow! I can't believe we thought the governor was a living legend. Maybe we don't know as much about pirating as we think. We were all suckered by a phony pirate legend. We were suckers by a phony pirate legend. We're so distracted by this Guybrush business, none of us can concentrate on our circus act. Looks like we'll need to elect a new governor. As a successful entrepreneur, maybe I should run for office. මූ ගවනවෙන්ඩ මේ යන්න ට්‍රයි කරන්න නෑගෙනෙක්කින් දම ගවන එන්න දන්න ගවන අරුගිට තර දැන් ඉතින් අර අපි කරපු දේවල් කිසි දෙයක් මේකලන්ට මතක නෑ අපි මෙතන ජේල් බ්‍රේක් කරපු ගත්තා එයා මතක නෑ මොකද I feel mighty peculiar, like I've woken from a very long dream. Well, there's only one cure for this sort of thing. Dream making ඇරුණා එකම් බේතල්ට කර දෙන්න ග්‍රග් විතර උට කතා කරගන්න පයිල්ලර කතා කරලබන I can't believe we thought Guybrush Threepwood was a mighty pirate. The legendary trials are a laughing stock. Well, back to the drawing board. උන්ට විශ්වාස කරන්න බැලු Guybrush මයිටි පයිරට් කෙනෙක් කියලා හිතුව I'm trying not to think about what happened with the governor. It's all a little confusing. Not to mention humiliating. මේක අමතක කරන්න try කරනවා. I suppose we better start searching for a new governor. And this time, we'll find ourselves a real legend. අලුත් ගවනා කෙනෙකු වෙන එක. බලමු ගයි. මෙයාගෙන උත්තරව. Oh, new here. Yeah. I don't know what you did, but people are starting to remember the truth about the so-called legend of Monkey Island. Things will be back to normal soon enough. normal වෙයිති. දැන් අපිට වෙන මෙනු චෙක් කරගෙන යන්න මොකද දෙන්නේ? හලෝ. උඹ කතා කරන්න බෑනේ. ඈ? කු ගණන් ගන්න යන්නේ ඒවා? කතා ගන්න නේද? ගණන් ගන්නේ කතා කරන්නේ. දන්නේ නැහැ මුලෝද. හරි. එළගිරි. එහෙනම් මේ කතාව මෙතනින් අවසానයි නේද? හරි ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් මේ එපිසෝඩ් එක දිග වෙයිද දෙකකට වැටෙයිද කියලා මම අද දන්නේ තාම. මේකේ රෙකෝඩින් එක තියෙනවා පැය 4ක්. පැය 4ක් තියෙනවා හරියටම. දැන් අපි ඉතින් දැන් අපි අන්තිමට දැන් ඊළඟට දැන් මේක හරි දැන් ගෑල්ස් කොල්ලු නිදාස් කරලා තියෙනවා. දැන් හැමෝම දන්නවා මොකක්ද උනේ කියලා. දැන් අපි මං කියන්නේ යන්න දන්නේ හේතු දෙකකට. එකක් තමයි එලෙන හොයා ගන්න ඕනේ. අනිත් එක තමයි අර සෝඩ් එක අපි අතට ගන්න ඕනේ. නැත්නම් කෙල වෙනවා. ටිෂක් මොකක් කරන්න යනවද කියලා අපි තාම දන්නේ නැහැ. හැබැයි මතක තියාගන්න. මේ මතක තියාගන්න සේම් මෝල් ටිචක් ඈ. ඔව් සේම් මෝල් ටිචක් කියලා අරුම ඒක වට තේරෙයි මං ඇයි එහෙම කිව්වේ කියලා තුන්වෙනි එක අන්තිම. ඔක ඒතකොට ගෑන් ෆිනාලේ එක එන්නේ සුපිරිම ෆයිනල් එකක් තමයි ඊළඟට එන්නේ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි ඊළඟ එපිසෝඩ් එක මම මේක කොහොමද ආයිත් දන්නේ නැහැ දෙකකට කරලා ආයිත් දන්නේ නැහැ. ඔයාලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අන්තිම එපිසෝඩ් එක කොහොමද ෆුල් එක කතාවක් විදිහට දාන්න ඕනේ කියලා මං හිතන්නේ ඒක තියෙන්නේ පැය 4ක 5ක මේ ස්ටෝරි එක.
මේ වගේ දෙකුණ ඇත්තින ඒගෙන ඒගේ එතකට ගොඩක් තීරෙන්සේ නම් ඒක්කොම් පල්ලයන් කමෙන්ට් එකක් දාගෙන යන්න මම පුළුවන් තරම් ඉක්මනට ඊළඟ වීඩියෝ එකක් දාන්න try කරන්න එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සුබ දවසක් I got so much drink in me, wonder if you missing me. These days I can't fucking sleep, it's bad, I'm out here living dreams. If I send this text of mine, shawty, is you down to slide? Don't say not tonight, cause you be busy, tell another lie. I done seen this thousands of times, I retype like thousands of lines. We done did this thousands.